Right. Good evening, guys. Apa ya nang? Apa web design ini apa tangga mu revision lagi? Apa web design ini parts tiga kira online? Neki turu part tiga sama kira ni? Basic lagi nang parang ni? Mungkin basic kala kaling kagla dia na. Itu ni nang kira ni? Right, මෙතන HTML වල සම්පූර්ණයෙන් අලුත් කට් එකක් ආවදින්. HTML සම්පූර්ණයෙන් අලුත්. මෙලොම දෙයක් දන්නේ නැහැ. මෙලොම මොකුලක් දන්නේ නැති කට්ටිය. HTML tags මොකුත්ම දන්නේ නැහැ. tag එකක් කියන්නේ මොකද්ද කියලාවත් දන්නේ නැති කට්ටිය. හා? ඔව් මට කලින් videos එක දාන්න හම්බ වුණේ නැහැ. Recording එක පොඩ්ඩක් stop කරනවා අම්මා right recording එක තියෙනවා ගුණවත් මේකේ basic එක ඉඳන් කතා කරන්න ගන්න ඔයගොල්ලන්ට quick recap එකක් විදියට මම මේක කරන් යන්න එතකොට තව දවසක් විතර එහාට නැට වෙයි right come on now. Right, HTML. अभी मैं lesson ने कहता मैं lesson ने कहता माँ web designing and development के लगे हैं हर मैं अभी कहता करने को मतलब website का design करने right website के दिन components को मतलब हदन ने उन लोगों दिन के ने कहता माँ अभी कहता करने माँगे तो ने बोलो website चल रहे हैं ना नहीं right सामान्य बोलो या ना ඔ අපේ ඔ මන් දන්න ඔගොල්ලෝ අපේ LMS එකට right එහෙම right මගේ වෙබ්සයිට් එකේ විතරද යන්නේ just give a second guys පොඩ්ඩක් stuck
అదే రైట్. అవి వెబ్సైట్ గతాం గైస్ హైల్ రే మే హెచ్టిఎంఎల్ సారీ వెబ్సైట్ గతాం వెబ్సైట్ దాడ పోయినది మే వాళ్ళ వెబ్సైట్స్ వాళ్ళు రైట్ వెబ్సైట్ దిగిన మే ఎక్క కంపోనెంట్స్ ఎత్తు గతాం వెబ్సైట్ ట్యాగ్ గతాం ఇస్ ఇట్ జస్ట్ అన్ ఇమేజ్ ఎక్క ఇమేజ్ జాక్ పితరదు తన ఇమేజ్ జాక్ తీయదు ఇక తీయన పొడి పొడి కంపోనెంట్స్ కూడా రైట్ వాడ పోయినది మిత ఉడింగ్ వాగే మిత నమ్ పోయినే ఉడింగ్ మిన్న మిత రైట్ పొడి టైటిల్ తీయను రైట్ మిథన ఐకన్ యాక్వాగే తీయను రైట్ ఇట్ వాస్ మీ మీ చూటి చూటి ఇమేజెస్ తీయను రైట్ మీ వాగే డ్రాప్ డౌన్ లిస్ట్ తీయను రైట్ మీ వాగే ఏదైతే వాళ్ళు టైప్ కరండి తీయను అదే వాటి మీకు లాగిన్ ఎక్కడ వాగే గీయోది రైట్ మీకు లాగిన్ ఎక్కడ గీహామాయి మే ఓ దెన్ మీ వాగే మేమగే అప్లికేషన్ ఫార్మ్స్ ఒకే దేవాళ్ళు తీయను రైట్ ఒకే కంపోనెంట్స్ కొడగింత మా వెబ్సైట్ ట్యాక్ హెదిలో తీయను రైట్ ఏదో కూడా మే ఒకే కంపోనెంట్స్ గత్తాము గాయస్ మే అపిట నికాన్ దెన్ మే తీయన కంపోనెంట్స్ దెన్ మిత నికాన్ ఇమేజ్ యాక్ పెయింటింగ్ అడగడం అడగడం నికాన్ చిత్ర యాక్ అది నాకు ఏం అందిండ బే అపి మే అపే వెబ్ బ్రౌజ్ ఎక్కడ ఎక్క స్పెసిఫై కరండి మీ కంపోనెంట్స్ కోమద కోమద ఎన్ని కీలా కుదంట దాన్ని మిత పోయినది మేము క్యాలా తీరు అవి వెబ్ బ్రౌజర్ కియండి మీ వగే క్యాలి కొయ్యడ కొయ్యడదు ఎన్ని కీలా రైట్ ఉన్నాయా కెరియర్ కంపోనెంట్స్ వల్ల గేనా అప్పి వెబ్సైట్ ఎలిమెంట్స్ కీలా ఇప్పుడు బలం ఈ వగే ఎలిమెంట్స్ ఉన్నా తీయని కీలా రైట్ అవి వెబ్సైట్ ట్యాగ్ గత్తుంది రైట్ వెబ్సైట్ ట్యాగ్ గత్తా బోర్డ్ అయిపోయినా రైట్ వెబ్సైట్ ట్యాగ్ గత్తాం వెబ్ బ్రౌజర్ అయితే వెబ్సైట్ ట్యాగ్ సామాన్య వ్యూ కరాన్ని రైట్ వాళ్ళకి మిథన తీయన అపే నావిగేషన్ బాయక రైట్ మిథన అపి తీయన టైటిల్ లెక్క కొంచెం ఐకన్ ఏమో తీయన రైట్ అక్కడ ఐకన్గా ఇటు పాసే టైటిల్ తీయను మై వెబ్ అభిదాం శ్రీలంక శ్రీలంక రైట్ ఇటు పాసే వాకి వెబ్ పేజ్కి తీయనప్పుడు మేము ఇళ్ళకు టైటిల్స్ రైట్ హెడింగ్స్ శ్రీలంక అక్కడే ఇటు పాసే వాటి ఒకటి తీయనప్పుడు లంకావే కొన్ని ఫోటో కాక ఇమేజ్ అక్కడ రైట్ అన్నోమిని కానీ లంక రైట్ కందులు బిందు రైట్ అదే కొన్ని టెక్స్టే వస్తాయండి కూడా శ్రీ లంక ఈజ్ అ బ్యూటిఫుల్ కంట్రీ రైట్ పొడి మీకు వస్తాయండి కూడా రైట్ ఇటు పాసే ఆయ తీయండి కూడా మిన్న మేమ ప్లేసెస్ టు విసిట్ ఇన్ శ్రీలంక రైట్ ఇకపోతే అండర్లైన్ కల రైట్ ఇటు పసి తీయండి పోవా కొలంబు రైట్ అనురాధపూర్ నువరేలి రైట్ ఇటు పసి క్యాండి దిగదు తీయండి ఇవ్వగే లిస్ట్గా తీయండి పోవా రైట్ ఇటు పసి వాడినిగా మీ హరియే వాగి ఇన్ఫర్మేషన్ కంటే కొద్ది అప్లికేషన్ ఫామ్ మాకు తీయండి పోవా నేమ్ రైట్ ఇటు పసి పొడి టెక్స్ట్ ఎంత కాదు అడ్రస్ కదా కంటాక్ట్ నెంబర్ కదా ఈమెయిల్ కదా ఈమెయిల్ రైట్ ఇటు పసి సబ్మిట్ కరండి ఓకే అక్కడి హోమిక ఇటు పసి మనోహరి విస్తగటికి అత్తిన టేబుల్ లేకపోతే అత్తండి ఇప్పుడు రైట్ వాళ్ళ దగ్గర మే వగే ఎక్కువ కంపోనెంట్స్ తినా వెబ్ పేజ్ చేయడం గీవుతి ఏమనేది దగ్గర తినదు మేమకి కంపోనెంట్స్ తినా వెబ్ పేజ్ రైట్ ఇతర వెబ్ పేజ్ హెదల తీని మేమకి కంపోనెంట్స్ గుడాక్ ఎక్కదు ఎలా ఇది కూడా అవి వెబ్సైట్ ట్యాక్ హదను కూడా రైట్ కొహమది మీ కంపోనెంట్స్ వెబ్ పేజ్ కూడా దాగాన్ని రైట్ అప్పుడే ఇగాన్ని నేను చిత్రక్ అందినవాగే నెత్తా ఫోటోషాప్ అయ్యి ఫోటో ఫోటో క్లిక్ కానివాగే మేకనిక అప్పుడు గీలాదండి బే అవి మేకట హెమదయాత్మ టైప్ కదా వెబ్ బ్రౌజర్ కట
කියන්න ඕනේ right web web browser එකට කියන්න ඕනේ මෙන්න මෙතනට image එකක් දාන්න මෙන්න මෙතනට application එකක් දාන්න මෙන්න මෙහෙම text එකක් දාන්න ඔන්න විදිහට අපි web browser එක එක කියන්න ඕනේ right ඔන්න ඕකට අපි පාවිච්චි කරනවා වෙනම language එකක් අපි එකට කියනවා html කියලා right html මේකට කියනවා hypertext hypertext markup markup language right hypertext කියන එකේ html right ඔන්නම තමයි මේ html කියන වචනේ හැදලා තියෙන්නේ right මේකට කියනවා අපි markup language එක මේක programming language එකක් නෙමෙයි python කරලා දිනවනේ ඒගොල්ලෝ python කියන්නේ programming language එකක් මේක markup language එකක් markup language එක කියන්නේ සලකුණු කරන්න mark කරන්න පාවිච්චි කරන language එක මේක program යන්නේ නෙමෙයි run වෙන්නේ මොකද කරන්නේ ආ මෙතන මේක mark කරන්න image එකක් දාන්න මෙතන මේක දාන්න මෙතන මෙහෙම දාන්න right ඔන්න විදිහට තමයි මේක තියෙන්නේ හරි ආ ඒකට අපි පාවිච්චි කරනවා මොකද්ද html කියලා markup language එක මේ html markup language එකෙන් කරන්නේ මේ එක එක components web browser එකට දාන්න විදිය කියන එක right මේ එක එක component එකට අපි කියනවා html element එකක් කියලා right මෙතන පේනවාද පොඩි title එකක් තියෙනවා මෙතන පේනවාද heading එකක් තියෙනවා මෙතන image එකක් තියෙනවා මේ එක එක මේවල් අපි කියනවා මොනවද html elements කියලා right html elements ගත්තාම මෙන්න මේ වගේ element එකකට අපි කියනවා උඩම තියෙනවට අපි කියනවා title එක කියලා right title මේ මේ තියෙන අපේ web page එකේ display වෙන සම්පූර්ණ body right සම්පූර්ණ body මේ body එකට අපි කියනවා body කියලා නෑ body කියලා කියන්නේ නෑ right body එක right body එක මෙන්න මෙතන තියෙනවා මොකද්ද heading එකක් right මෙතන තියෙනවා heading එකක් මෙතන තියෙනවා මොකද්ද image එකක් right මෙතන තියෙනවා පොඩි paragraph එකක් right මෙතන තියෙනවා paragraph එකක් මෙතන තියෙනවා text එකක් underline text එකක් formatted text එකක් නේ formatted text එකක් නැත්නම් paragraph එකක් right මෙතන තියෙනවා මොකද්ද list එකක් right මෙතන තියෙනවා list එකක් මෙතන තියෙනවා application එකක් applications වල අපි කියනවා forms කියලා form එකක් right මෙතන තියෙනවා මොකද්ද table එකක් වෙන ඇති එක එක જાතියේ components තියෙනවා web page එකට ගත්තාම මේ ඔක්කොම තමයි කියනවා මොනවද html elements කියලා මේ html elements web browser එකට කියනද අපි පාවිච්චි කරනවා html tags html tags මේ tag එක පාවිච්චි කරලා තමයි අපි html web browser එකට මේ element එක specify කරලා දෙන්නේ ටැග් එකක් ගත්තාම අපි මාක් කරනවා ටැග් එකක් මෙන්න මේ අර less than mark එක දින් less than mark එකෙන් අපි ඕපන් කරනවා ටැග් එකක් ඊට පස්සේ අපි දෙනවා ටැග් name එක right tag name එක දීලා මෙහෙම දාලා ඒක මැදට දානවා ඒකට ඕන කරන content එක content එක ඊට පස්සේ content එක දාලා මෙන්න මෙහෙම දාලා right ආයෙ tag name එකම දානවා දැන් මම මෙහෙම ලිව්වම ඕගලන් ගියම මොකද දෙකෝ මේ කියලා වගේ හිතේ හරි මෙහෙම සීන් එකක් තියෙනවා අපි දුමු image එකක් දාන්න ඕනේ කියලා. නෑ image එකක් නෑ paragraph එකක් කියනකෝ. right? paragraph එකක් දාන්න මෙතන මේ tag name කියලා තියනවා නේද? හා. ඒ tag එකට paragraph එකක් දාන්න p කියලා tag එකක් තියෙනවා. මේ එක එක tag එකට විශේෂ tags තියෙනවා. එක එක element එකට වෙන වෙනම tags තියෙනවා. paragraph එකක් දාන්න p කියලා tag එකක් තියෙනවා. right? ඒක තමයි මේ tag name කියලා තියෙන්නේ. දැන් ශ්‍රී ලංකා is a beautiful country කියලා තියෙන්නේ. ඒ මොකද්ද? ආ ඒකේ මැද්දට එන content එක. අපි දාගමු Sri Lanka is a beautiful country right ohoma dala me antimata me tiyenne aa eke tiyenne right tag eka close karana onno pal id eka yala mena meka api kiyenawa opening tag e kiyala opening tag meka de kiyenawa api closing tag right onno hama tags pawichcha karala dama api html wala ek ek element eka specify කරගන්නේ ඕකේ ಐඩියා ගියාද right එතකොට මේ තියෙන එක එක element එකට html වල විශේෂිත tag එකක් තියෙනවා මෙතන title එක තියෙන title එකට තියෙනවා අපිට title කියන tag එක right title එකට පාවිච්චි කරනවා title කියන tag එක heading එකට පාවිච්චි කරනවා h1 ඉඳන් h6 කියලා headings වර්ග 6ක් tags වර්ග 6ක් H1 කියන්නේ තඩි හෙඩින් නෑ H6 කියන්නේ පොඩි හෙඩින් නෑ right එක එක જાති හෙඩින්ග්ස් දාගන්න පුළුවන් මෙතන image එකක් තියෙනවා image එකට පාවිච්චි කරනවා img කියන tag එක බලන්න
මෙතන පැරග්‍රාෆ් එකක් තියෙනවා. අපි ඉස්සෙල්ලා දැක්ක පැරග්‍රාෆ් එකට පාවිච්චි කරනවද? p කියන ටැග් එක. රයිට්? මෙතන ෆෝමැටඩ් ටෙක්ස්ට් එකක් තියෙනවා. ඔය ෆෝමැටින් කරන්න අපි පාවිච්චි කරනවා bold කරන්න මොන හරි දෙයක් ඕන නම් b. රයිට්? underline කරන්න u. මොන හරි එකක් italic කරන්න. මම හිතන්නේ italic කියන එක ඔයගොල්ලන්ට කියලා දෙන්න ඕනේ නැහැ. චුට්ටක් ඇද කරන්න පාවිච්චි කරනවා i. ඔය වගේ ෆෝමැටින් වලට ටැග්ස් තියෙනවා. පැහැදිලි? ඊට අමතරව list තියෙනවා. list වලට පාවිච්චි කරන එක එක જાති. අපි ඉස්සරහට කතා කරනවා list වල ගැන. ol UL, AL නෑ හරි? OL තියෙනවා, AL නෑ. රයිට්? ඊට පස්සේ DL. ඔන්න වගේ list වර්ග කිහිපයක් තියෙනවා. OL කියන්නේ ordered list. UL කියන්නේ unordered list. DL කියන්නේ description list. ඔන්න list වර්ග කිහිපයක් අපි කතා කරනවා. පේනද? එක එකකට වෙන වෙනම tags තියෙනවා. Forms වලට පාවිච්චි කරනවා form කියන tag එක. මේ සම්පූර්ණ body එකට පාවිච්චි කරනවා body කියන tag එක. Tables වලට පාවිච්චි කරනවා මොකද්ද? Table කියන ටැග් එක. ඔය වගේ එක එක එලිමන්ට් එකට අපිට මොකක් තියෙන වෙන වෙනම ටැග් එකක් තියෙනවා. රයිට්? දැන් අපි කතා කරන්න යන්නේ කොහොමද මේවා පාවිච්චි කරලා වෙබ්සයිට් එකක් හදාගන්නේ කියන එක. රයිට්? කටිය HTML elements and tags කියලා දාලා. රයිට්? HTML elements and tags කියලා දාලා. මුලින්ම මෙන්න මේක ලියාගන්න. හරිද? HTML elements and tags කියලා දාලා හරිද? මුලින්ම මෙන්න මේ කැලේ ලියාගන්න. මෙතන පොඩ්ඩක් අච්චාරුවක් කියලා දිනවා නේ. right? මුලින්ම මේ කැලේ ලියාගන්න. ඊට පස්සේ components of a web page. components of a web page කියලා දාලා මෙන්න මේ කැලේ ඇඳගන්න. හරිද? okay? ටගා ලියාගන්න බා. structure of a web page. basic structure of a web page. right basic structure of a web page කියලා දාගන්න. ඒ කියන්නේ guys මෙහෙමයි. අපි ගත්තොත් simple web page එකක් ගමු. අපි ගමු simple web page එකක් මෙන්න මේ වගේ. right අපි මේ වගේ simple web page එකක් ගමු. right මේ web page එකේ පේනාදී heading එකක් තියෙනවා, චූටි paragraph එකක් තියෙනවා, උඩ title එකක් දාලා තියෙනවා. right ඔන්න ඔයගේ simple web page එකක් තියෙනවා. right අපි දැන් මේ වගේ web page එකක් HTML පාවිච්චි කරලා කොහොමද හදන්නේ කියලා බලමු. right ඔයා ඕනම HTML web page එකක් හදනකොට පළවෙනියෙන්ම open කරගන්න ඕනේ HTML කියන tag එක. right ඔයාගේ web page එකේ එන හැම content එකක්ම එන්නේ මේ HTML කියන ටැග් එක ඇතුලේ. හරිද? රයිට්? දැන් අපි ඉස්සෙල්ලා දැක්කානේ ටැග් එකක් ඕපන් කරනවා, ඒක ඇතුලේ ඉන්න ඕන කන්ටෙන්ට් එක දානවා, අන්තිමට මොකද කරන්න ඕනේ? ටැග් එක අපි ක්ලෝස් කරගන්න ඕනේ. දැන් මේක ඇතුළටනේ වෙබ් පේජ් එකට, ඒ නිසා මම HTML එක යටින් ලියා ගන්නවා. මේ HTML ටැග් එක ඇතුළට තමයි දාගන්න ඔක්කොම දේවල් ටික දාගන්නේ. හරිද? ඊට පස්සේ අපේ වෙබ් පේජ් එකේ මේන්ම කොටස් දෙකක් තියෙනවා. හෙඩ් එක සහ බොඩි එක. හෙඩ් එක කියන්නේ right ඔයාලට නිකන් හිතා ගන්න පුළුවන් ඕනනම් මේ උඩ ටික කියලා. ඒකට තමයි හෙඩ් එක කියන පාට් එක අපේ වෙබ් page එකේ පේන්නේ නැති පාට් එකක්. display වෙන්නේ නැති පාට් එකක්. right හෙඩ් එක කියලා කැලලක් තියෙනවා, body එක කියලා කැලලක් තියෙනවා.
ඕකෙන් හෙඩ් එක කියන කෑල්ල අපේ වෙබ් බ්‍රවුසර් එකේ ඩිස්ප්ලේ වෙන්නේ නැහැ. පෙන්වන්නේ මොකද පාටද? බොඩි එක. ආ මේ තියෙන්නේ මොකද්ද? බොඩි එක. රයිට්? අයතොට හෙඩ් එක සහ බොඩි එක කියලා යරි දෙකක් දා ගන්න ඕනේ. රයිට්? අපි මුලින්ම හෙඩ් කියලා ටැග් එකක් දා ගන්නවා. රයිට්? ඊට පස්සේ හෙඩ් එක ක්ලෝස් කර ගන්නවා. ඒක ඇතුළේ තමයි හෙඩ් එකේන කොටස් ටික දාගන්නේ. රයිට්? මේක ඇතුළේ දා ගන්නවා හෙඩ් එකේන කොටස් ටික. රයිට්? ඒකේන කන්ටෙන්ට් ටික. හරිද? ඊට පස්සේ බොඩි කියලා ටැග් එකක් දා ගන්නවා. ඊට පස්සේ බොඩි එකත් ක්ලෝස් කර ගන්නවා. බොඩි එක කියන්නේ මොකද්ද? අපේ ඩිස්ප්ලේ වෙන පාට් එක. මේක ඇතුලේ තමයි අපේ වෙබ් පේජ් එකේ ඩිස්ප්ලේ වෙන කන්ටෙන්ට් එක එන්නේ. ඒ කියන්නේ මෙන්න මේක ඇල්ලේ ඉන්නේ. කොකටද? බොඩි කියන ටැග් එක ඇතුලේ. පැලල ඔයාලට පේනවා ටැග් එකක් ඕපන් කරන්න ඕනේ, ටැග් එකක් ක්ලෝස් කරන්න ඕනේ. පැලල ඩී එකද? රයිට්. දැන් අපේ හෙඩ් එක ගත්තාම මේ වෙබ් පේජ් එකේ ඩිස්ප්ලේ වෙන්නේ නැති පාට් එක. සකල කිව්වොතින් රයිට් මෙන්න මේ කෑල්ලට ඉන්ක්ලූඩ් වෙලා නැති පාට් එක තමයි හෙඩ් එකට එන්නේ. දැන් බලන්න මෙන්න මේ මයි වෙබ් කියන්නේ මොකද්ද? ඒ කෑල්ල තියෙන එකද? නෑ, ඒක වෙනම තියෙන්නේ. මෙන්න මේකට අපි කියව මොකද්ද විශේෂ නමක් කියව. මේ මොකද්ද මේ? වෙබ් පේජ් එකේ ටයිටල් එක. කලින් කිව්වා ටයිටල් එක. ඒක ටයිටල් එක එන්නේ කොකටද? මේ හෙඩ් කියන එකට. රයිට්? ටයිටල් එක දාගන්නවා හෙඩ් කියන එකට. ටයිටල් එකට අපි පාවිච්චි කරනවා ටයිටල් කියන ටැග් එක. ටයිටල් කියලා මොකද්ද ටයිටල් එකට දා දෙන්නේ? මයි වෙබ්. ආ මයි වෙබ් කියලා දාගන්නවා. රයිට්? මයි වෙබ් කියලා දාලා එචරෙන් ඊට පස්සේ ටයිටල් ටැග් එක ක්ලෝස් කරගන්නවා. රයිට්? ටයිටල් ටැග් එක ක්ලෝස් කරගන්නවා. පැල ඔන්න ඉදර අපිට ඒක දාගන්න පුළුවන්. ඩී ගල් රයිට්. ඊට පස්සේ දැන් මේ හෙඩ් එකේ කැලිටි කියවලයි. දැන් උතන හෙඩ් එකට තව ගත්තාම අපිට දාන්න පුළුවන් එක එක කීවර්ඩ්ස්. ඒ කියන්නේ දැන් අපේ වෙබ් පේජ් එක ගත්තාම වෙබ් බ්‍රවුසර් එක සෝරි සර්ච් එන්ජින් එක Google එක වගේ තියෙන Google එකට වගේ අපේ වෙබ්සයිට් එක හොයාගන්න ඕන කරන කීවර්ඩ්ස්. ඒ වගේ දේවල් වුණොත් අපි කොහෙද දාන්නේ? මේ කියන හෙඩ් එකට රයිට්. අපේ වෙබ් පේජ් එකට අදාළ මෙටා ඩේටා රයිට්. වෙබ් පේජ් එක ගැන ඩිස්ක්‍රයිබ් කරන ඩේටා තියෙන අන්න ඒ වගේ මෙටා ඩේටා ටික දාගන්න ඕනේද? මේ කියන හෙඩ් එකට ඒ දේවල් ඩිස්ප්ලේ වෙන්නේ නැහැ. හැබැයි වෙබ් පේජ් එකේ රයිට් අර වෙබ් පේජ් එක ලේසියෙන් හොයාගන්න රයිට් ඒ වගේ දේවල් අපිට යූස් කරගන්න පුළුවන්. ඐඩිය එකද හෙඩ් එකට එන්නේ දේවල් ගැන රයිට් ඒ දේවල් ඩිස්ප්ලේ වෙන්නේ නැහැ. අන්න ඒ ඐඩිය එක තියාගන්න. ඊට පස්සේ අපි යමු බොඩි එකට. බොඩි එකේ වට මොකක්ද තියෙන්නේ? හෙඩින් එකක් තියෙනවා නේ. හෙඩින් වල ටැග් මොකද්ද යූස් කරලා තියෙන්නේ? හෙඩින් වල මොකද්ද යූස් කරලා තියෙන්නේ ටැග් එක? H1 ඉඳන් 6 වෙනකන් තියෙනවා නේ. H1 ඉඳන් 6 වෙනකන් තියෙනවා. H1 කියන්නේ ලොකුම හෙඩින් නේ කියලා කිව්වා. රයිට්? අපි H1 එකක් දාගමු. H1 කියලා දාලා ඒක ඇතුළේ තමයි මොකද්ද? This is a heading. This is a heading. රයිට්? ඊට පස්සේ H1 ටැග් එක ක්ලෝස් කරනවා. හරි? ඊට පස්සේ හෙඩින් එක ක්ලෝස් කරපුවාම මෙයා next line එකට එනවා. බලන්න. ඊට පස්සේ paragraph එකක් තියෙනවා. Paragraph එකට මොකද පාවිච්චි කරන්නේ? P ටැග් එක. P කියලා දාලා දාගන්නවා this is a paragraph. ඐඩිය ගැල් එකක් ක්ලෝස් කරගන්න. ඐඩිය ගැල් එනිද තේරුණාද? රයිට්. ඔන්න ඉදිර තමයි වෙබ් පේජ් එකක් හදාගන්න. හරිම සිම්පල්. නේද? පේනවා මුලින්ම HTML ටැග් එකක් ඕපන් කරගත්තා. ඒක ඇතුළේ තමයි ඔක්කොම දේවල් ටික දාගන්නේ. හෙඩ් එක දාලා ටයිටල් එකේ වගේ දෙයක් තියෙනවා. අපේ වෙබ් පේජ් එකේ ඩිස්ප්ලේ වෙන්නේ නැති දේවල් තියෙනවා. නම් ඒ දේවල් අපි ඒකට දාගන්නවා. ඊට පස්සේ ඩිස්ප්ලේ වෙන්න ඕන පාර්ට්ස් එක කොහෙටද දාගන්නේ? බොඩි එකට. රයිට්. බොඩි එකේ ওই දේ ටැග්ස් ඕපන් කර කර දාගන්න පුළුවන්. දැන් බලන්න වෙබ් පේජ් එකේ ටැග්ස් ඕපන් ඇන්ඩ් ක්ලෝස් වෙන විදිය. මුලින්ම ඕපන් උනේ මොකද්ද? HTML එක. අන්තිමට ක්ලෝස් වෙලා තියෙන්නේ මොකද්ද? HTML එක. මුලින් ඕපන් වෙච්ච එක තමයි අන්තිමට ක්ලෝස් වෙන්නේ. රයිට්? හෙඩ් එක ඕපන් වුණා, ඊට පස්සේ ටයිටල් එක ඕපන් වුණා. මුලින්ම ක්ලෝස් වෙන්නේ මොකද්ද? ටයිටල් එක. ඊට පස්සේ තමයි හෙඩ් එක ක්ලෝස් වෙන්නේ. ඊට පස්සේ බොඩි එක ඕපන් වුණා. H1 එක ඕපන් වුණා. මුලින් ක්ලෝස් වෙන්නේ මොකද්ද? H1 එක. ඒක ක්ලෝස් වුණාට පස්සේ P එක ඕපන් වුණා. ඒක ක්ලෝස් වුණාට පස්සේ තමයි ආයේ බොඩි එක ක්ලෝස් වෙන්න පුළුවන්. හරිද? P එක ක්ලෝස් වෙන්න කලින් බොඩි එක ක්ලෝස් වෙන්න පුළුවන්ද? බෑ. පැල ඐඩිය ගැල් ඕපන් වෙච්ච පිළිවෙලේ අනිත් පැත්තට තමයි ටෙක්ස්ට් එක ක්ලෝස් වෙන්න පුළුවන්. ඕකේ? අන්න ඒකත් ඐඩිය එක තියාගන්න. රයිට්? හරි. මෙන්න මේක ලියාගන්නකෝ බලන්න උතන්ට. එතකොට දැන් ගයිස් මේ කොහොමද අපි ඔය දැන් ලිව්වනේ? ඇත්තටම වෙබ් පේජ් එකක් හදන්නේ කොහොමද? ඔයාලට හදන්න විදි ගොඩක් තියෙනවා. රයිට්? හදන්න පුළුවන් ලේසිම විදිය මම ඔයාලට පෙන්නන්නම්. රයිට්? මේක හරිම ලේසි. වෙබ් පේජ් එකක් ක්‍රියේට් කරන එක හරිම ලේසි. රයිට්? මම මේ
ප්‍රෙප්පේජ් එක හදන්න ලේසියි. ඒ කියන්නේ ඕක හදන්න පුළුවන් විදි කීපයක් තියෙනවා. ඔයාට එක එක වෙන වෙන ටූල්ස් තියෙනවා. හදන්න පුළුවන් ලේසියම විදිය තමයි ඔයාට මුලින්ම මෙහෙම කොහේට හරි ෆෝල්ඩර් එකට ගිහිල්ලා රයිට් ක්ලික් කරලා බලලා රයිට් නෝමල් ටෙක්ස්ට් ડોකියුමන්ට් එකක් ක්‍රියේට් කරගන්න. හරිද? ඊපස්සේ ඔයාට මේ ටෙක්ස්ට් ડોකියුමන්ට් එක ඕපන් කරගන්න පුළුවන් සිම්ප්ලි නෝට් පෑඩ් එක යූස් කරලා. නෝට් පෑඩ් එක කියන එක මම හිතන්නේ දන්නවා. ටයිප් මේ නෝට් පෑඩ් එක යූස් කරලා ඔයාට පුළුවන් ඔයාගේ මේ වෙබ් පේජ් එක මේ දේවල් ටික ටයිප් කරගන්න. රයිට් නෝට් පෑඩ් එකේ ඔයාට මේ දේවල් ටික ටයිප් කරගන්න පුළුවන්. ගම් වෙනවනේ. රයිට්. HTML රයිට්. ඊට පස්සේ HTML ටැග් එක ක්ලෝස් කරා. රයිට් HTML ටැග් එක ක්ලෝස් කරා. ඊට පස්සේ හෙඩ් එක ඕපන් කරා. දැන් මට පේනවා කට්ටියට ප්‍රශ්නයක් තියෙන්න පුළුවන්. අර ඉන්ඩෙන්ටේෂන් එක ඕන් නැද්ද? රයිට් අතන මම ටැබ් ස්පේස් එකක් තියලා තියෙනවා. මෙතන මම එක තියලා නැහැ. ඒක ඕන් නැද්ද? ඔව් කිසි ප්‍රශ්නයක් නැහැ. ඒකට හේතුව HTML එකෙන් රයිට් මේ තියලා තියෙන empty spaces තියෙන white spaces තියෙන ඒවා consider කරන්නේ නැහැ. රයිට් ඒවා neglect කරනවා. ඔයාට ඕන නම් මේ ටික එක line එකේ ගහගෙන යන්න. ඒක ඇහුවත් අවුලක් නැහැ. මේ ටික ඔක්කොම ඔයා එක line එකේ ලියාගෙන ගියා කියන්න. මෙහෙම නේද? මම මේක ඔයගොල්ලන්ට තේරුම් ගන්න ලේසි වෙනනේ මෙහෙම නේද? මේ ටික ඔක්කොම ඔයාට එක line එකේ නියම් paragraph එකක් වගේ ලියාගෙන ගියා. අවුලක් නැහැ. මේ order එකට මේ ටික තියෙනවා නะ. white spaces HTML එකෙන් neglect කරනවා. හරිද? රයිට්. ඒක අපේ නියම් code එකට තේරුම් ගන්න ලේසි වෙන තමයි අර විදිහට දාන්නේ. හරිද? head. ඊට පස්සේ body එක open කරනවා. රයිට් ඊට පස්සේ body එක close කරනවා. රයිට්. ඊට පස්සේ head එකේ දානවා title එක. රයිට්. head එකේ දානවා title එක. title එකට මොකක්ද දාලා තියෙන්නේ? my web නේ. my web. රයිට්. ඊට පස්සේ title එක close කරනවා. title එක close කරනවා. ඊට පස්සේ body එකේ h1 එකක් තියෙනවා නේ. h1 this is a heading right ඊට පස්සේ h1 එක close කරනවා ඊට පස්සේ p එකක් තියෙනවා this is a paragraph p එක close කරනවා right ඔන්න ඉදිරියට right අපිට web notepad එක use කරලා මේ ටික type කරගන්න පුළුවන් හරිද notepad එකේ type කරලා right දැන් මම මේක create කරේ මෙන්න මේ folder එකනේ my web කියන folder එකනේ දැන් මේක new text document එක කියලා තියෙන හරිද දැන් මම මේ ගිහිල්ලා මේක යනවා file එකට ගිහිල්ලා save as එකට යනවා right save as එකට ගිහිල්ලා මේකට මට කැමති නමක් දෙන්න පුළුවන් මම දෙන්න my web කියලා දීලා ඊට පස්සේ මෙතන save කරන්න කලින් ඔයා type කරන්න ඕනේ .html කියලා. right වෙනවද? ඔයාලට කැමති නමක් දීලා ආ දෙන්න ඕනේ මේකේ type වෙනවද? .html. ඊට පස්සේ මේකේ type එක ඔයා දෙන්න ඕනේ all files කියලා. right මේක all files එක දැම්මේ නැත්නම් දැන් හරියට ගන්නවා. ඒත් මොකටවත් හොඳයි දින එක. right මේක .html කිව්වා මෙයා මේක save කරගන්න ඕන file එකක් විදිහටද? html file එකක් විදිහට. දැන් මම මේක save කරපුවාම right දැන් බලන්න මම අර මේක තිබ්බ folder එකට ගියාම right my web කියලා ෆයිල් එකක් හැදිලා තියෙනවා type වෙනවා ඒක open වෙන්නේ මොකක් විශ්ලාද right microsoft edge එක use කරලා දැන් මම මේක open කරලා තින් right this is a heading right this is a paragraph කියලා right අන්න ඉදට අපේ web page එක හැදලා තියෙනවා idea එකද right ඔන්න ඉදට අපිට පුළුවන් මේක හදන්න දැන් බලන්න my web කියන එක මෙන්න මෙතන right title එකත් මෙතන හැදලා තියෙනවා idea එකද රයිට් ඔන්න ඉදිරිය තමයි අපි වෙබ් පේජ් එකක් හදන්නේ. දැන් කට්ටියට ප්‍රශ්නයක් තියෙන පුළුවන් ඉස්සරහට මේවා කොහොමද වෙන්නේ කියලා. මම මෙතන ඉහට මේක හද හද පෙන්වන්න යන්නේ නැහැ. මොකද ටයිප් කරන්න ටයිම් මේ වෙලාවක යන නිසා. රයිට් මම ලියනවා. රයිට්. ලියන දේ ඔයගොල්ලෝ අයිඩියා දාන්න. ආ මේක තමයි වෙන්නේ. රයිට් ඔන්න ඉදිරිය මේක ටයිප් කරපුවම වෙබ් පේජ් එකේ ඩිස්ප්ලේ වෙනවා කියන එක. හරිද? ඕකේ. රයිට්. රයිට් ගයිස් අපි ඊට පස්සේ යන් HTML headings වලට. රයිට්. ඊට පස්සේ යන් HTML headings වලට. HTML headings එක මේ අපි ලියන්න යන එක time waste එකක් වගේ කේස් එකක් තියෙනවා. මම ඔයාලට next week එකේ tute එක දෙන්නම් මේකේ. හරිද? tute එක පොඩ්ඩක් හම්බ වෙන්න time එක ගියා. ඒ නිසා මට අද ගේන්න හම්බ වුණේ නැහැ. ඔයාලට next week එකේ tute එක දෙන්නම්. tute එකේ තියෙනවා මේ headings කේස් එක. මම ඒ නිසා tute එක ඔයාලට පෙන්වන්න
වැඩේ වෙන්නේ කොහොමද කියලා. හරිද? ඒකෙන් උලන්ට අයිඩියා එකක් දාගන්න පුළුවන්. අයත් ලියන්න ටයිම් එකක් වේස්ට් කරන්න ඕනේ නැහැ. හරිද? HTML headings ගත්තාම අපිට headings වලට පාවිච්චි කරනවා H1 ඉඳන් H6 වෙනකන් tags. දැන් බලන්න H1 ඉඳන් H6 වෙනකන් tags ටිකක් දාලා තිනවා. බලන්න ඒකට අදාළ output එක අනිත් පැත්තේ දීලා තිනවා. බලන්න H1 එකට ලොකු heading එකක් H6 එකට පොඩි heading එකක්. right? එතකොට ඔන්න ඔය විදිහට අපිට එක එක size එකේ headings ගන්න පුළුවන්. අර case එකම තමයි එකම logic එක. tag එක open කරා, tag එක close කරා. right? tag එක open කරා, tag එක close කරා. ඔන්න විදිහට අපිට පුළුවන් මේවා ටික දාගන්න. idea ගියාද? right? ඔය තියෙන headings. දැන් බලන්න headings වල කේස් එක හැම heading එකක්ම අලුත් line එක new line එක තමයි එන්නේ. right? අලුත් අපි අලුතෙන් tag එකක් දැම්මොතින් ඒක මොකද එන්නේ? අලුත් line එක තමයි එන්නේ. ඔන්න ඔය වගේ හැම tag එකක්ම හැම element එකක්ම අලුත් line එක එන element එකට අපි කියනවා block element එකක් කියලා. right? block element එකක්. මොකද block element එකක් කියන්නේ? ඒ element එක අලුත් line එක නම් එන්නේ. ඒකට අපි කියනවා මොකද්ද? block element එකක් කියලා. එතකොට heading name මොකද්ද? ඒ වගේ block element එකක්. right? ඊට අමතරව paragraphs ගත්තාම paragraphs එකත් එහෙමයි. right? paragraphs එක ගත්තාමත් okay? ඒකත් ඒ වගේමයි. new line එක තමයි එන්නේ. හැබැයි paragraphs වල h1 h2 h3 කියන වගේ නැහැ. paragraph නම් paragraph විතරයි. paragraph එක කියන්නේ මොකද්ද? අපිට නිකන් text එකක් වගේ දාගන්න අපිට paragraph එකක් පාවිච්චි කරගන්න පුළුවන්. මම හිතන්නේ paragraph කියන එකත් එච්චර අමාරුවක් නැහැ නේ. ඔක ලියන්න time එකක් waste කරන්න ඕනේ නැහැ නේ. right? ඊට පස්සේ අපි යන් වැදගත් part එකට ඕ මම පොඩි HTML කෝඩ් එකක් ගහන්නම්. මේකේ output එක කොහමද කියලා පොඩ්ඩක් බලමු. හරි. මම මේ අර කලින් තිබ්බ web page එකේ මෙතන දාලා තියෙනවා this is a paragraph කියලා. මම next line එකට යනවා. right? මෙතන ගහනවා this is line 2. right? ඊට පස්සේ මම පොඩි tab space එකක් තියෙනවා. tab space එකක් තියෙනවා. ඊට පස්සේ මම දානවා tab space කියලා. මෙතනට මම tab space එකක් තියලා තියෙනවා. වෙනොත් tab space කියලා දාලා ඊට පස්සේ ආයෙත් next line එකට ගිහිලා this is line 4. ඔන්න ඔහම තියෙනවා. ලෝක කොහොමද HTML එක display වෙන්න ඕනේ? අපි web page එකට යනකොට this is paragraph, this is paragraph, right? ඊට පස්සේ this is line 2, right? පස්සේ tab space, right? this is line 4. මොකම display වෙන්න ඕනේ නේද? right? මේක save කරලා අපේ web page එකට ගිහිල්ලා බලමු එහෙමද display වෙන්නේ කියලා. මේ තියෙන අපේ web page එක. right? මම මේක refresh කරලා දෙයි. නෑ, ඔක්කොම එක line එක ඇවිල්ලා තියෙනවා. පේනවද? ඔක්කොම ටික එක line එක ඇවිල්ලා තියෙනවා. paragraph tab එක ඇතුලේ right? ඔයා මොන formatting එක දැම්මත් මොන right? මේවා දැම්මත් වැඩක් නෑ. ඇයි ඒ? මම මුලින් කිව්වා HTML will neglect what? white spaces. right? white spaces තියෙනවා නම් HTML එකෙන් ඒව ගණන් ගන්නවද? නෑ. right? ඔයා මෙතන next line එකනේ මේ වහින ගොඩක් spaces ගොඩක් දැම්මත් එයාට ඒක වැඩක් තියෙනවද? නෑ. ඇයි ඒ? යා ඒ ඔක්කොම ටික neglect කරනවා. ඒ ටික ඔක්කොම නොසලකා අහගෙනවා. හරිද? ඒක නිසා right? ඔයා මොන විදිහට ඔකේ හැදුවත් ඔය ඔක්කොම එන්නේ කොහොමද? එක තනි line එක. එතකොට දැන් මට ඇත්තටම මේක මේ විදිහට ගන්න ඕන නම් right? මට tab space තියෙන එක නම් පැත්තකට දාමුකෝ. නම මෙතන දාමුකෝ. this is line 3. මට මේක ඇත්තටම next line එකට ගන්න ඕන. මම මොකද්ද කරන්නේ? මට පුළුවන් මෙන්න මෙතනින් දෙයක් දාගන්න line break එකක්. මෙතන දාගන්න පුළුවන් line break එකක්. line break එකක් කියන්නේ මෙතනින් line එක ඉවර කරලා next line එකට යන්න කියලා කියන්නේ. දැන් එතකොට එයාට ඒ වැඩේ කරන්නත් අපි tag එකක් පාවිච්චි කර ගන්නවා. line break එකට අපි පාවිච්චි කරනවා br කියන tag එක. br. br කියන්නේ මොකද්ද? line break. right? br එක දැම්මම මොකද වෙන්නේ? එයා next line එකට යනවා. right? okay. br. right? ඊපස්සේ ආයෙත් br. okay. දැන් මේක ගිහිල්ලා බලුවොතින් right save කරලා right දැන් මේ page එක ගිහිල්ලා refresh කරොතින් දැන් යා right ලස්සනට lines විදියට එනවා. හරි.
එතකොට ප්‍රියා කෙනෙක්ට එක තේරුණාද? රයිට්? ඒක අර නෝට් එකක් දාගන්න ඕනේද? අපි කෙලින්ම ලොකු ඇක්ටිවිටි එකකටම ගිහිල්ලාම නෝට් එක දාගමු. මොකද ඔය පුංචි පුංචි කන්සෙප්ට් වෙන වෙන ටයිම් එකක් වේස්ට් කරන්න ඕනේ නැහැ නෝට් දාගන්න. හරි? මම ඉස්සරහට දෙන්න සම්පූර්ණ ඔක්කොම එකතු කරලා එක නෝට් එකක්. හරි? රයිට්. ඒ දින BR ටැග් එක. ඒක ෂේප් නේද තේරුණා නේද කට්ටියට? රයිට්. හරි? ඊට පස්සේ අපි එනවා HTML formatting වලට. රයිට්. ඔගොල්ලෝ Word එක වැඩ කරලාදී. Microsoft Word එක. එතකොට ඔකේ තියෙනවා bold, italic, underline වගේ formattings ගන්න. අන්න ඒ වගේ අපිට HTML වලත් තියෙනවා එක එක formatting, right? Bold, strong, italic, emphasize, mark, right? Small, deleted, inserted, right? ඔන්න ඔයගේ එක එක formattings තියෙනවා. මේ ඔක්කොම ඕනේ නැහැ. ඔයාලට මෙන්න මේ ටික. මෙතන එකක් miss වෙලා තියෙනවා underline, right? Underline. U එකේ පාවිච්චි කරලා underline දාන්න පුළුවන්. ඔන්න ඔයගේ අපිට එක එක formatting දාගන්න පුළුවන්. මේකෙන් ඔයාලට bold එක, italic එක, em එක sub and sup right subscript text එකයි sup එකයි right තිබ්බනම් ඇති ඒ ටික මතක තියාගත්ත නම් ඇති හරි bold එක කියන එක මම හිතන්නේ ආයෙ වෙනම මතක තියාගන්න දෙයක් නැහැ මම හිතන්නේ bold කියන එක දන්නවානේ right තද කරලා ලියන එක italic කියන්නේ චුට්ටක් ඇල කරලා ලියන එක underline කියන්නේ යටින් ඉරක් ගහන එක right em කියන්නේ em කියන එකයි italic එකයි දෙකම එක වගේ දෙකම චුට්ටක් ඇල කරලා ලියන්නේ මොකද මේ sub එකයි sup එකයි subscript right අර O2 කියලා ගන්න. රයිට් මෙන්න මේ විදිහට ගහන්න ඕන නම් අපි ගහනවා මොකද්ද? සබ් රයිට්? x to the power 2 මෙහෙම දාන්න ඕන නම් සුපර් ස්ක්‍රිප්ට්. පැල ඔන්න ඕකෙන් අපිට ඒ වගේ දාගන්න පුළුවන්. හරිද? අපි ඒ වගේ තියෙන ඒව වැඩ කරලා තියෙන ඉතින් ෂොට්ටක් බලමු. රයිට් මේ තියෙන්නේ එක එක මේක දැන් පේනවාද මේ මුලින්ම normal text එකක් තියෙනවා බාන් bold එකයි strong එකයි දෙකම එක වගේ right bold එක තියෙනවා ඊළඟට strong එක තියෙනවා දෙකම එක වගේ තදට පෙරිලා තියෙනවා ඊට පස්සේ italic එකයි emphasize එකයි තියෙනවා ඒක මොකදලා තියෙන්නේ ඇල වෙලා ඇවිල්ලා තියෙනවා හරිද ඊට පස්සේ small text දැන් මේ this is a small text කියන එක පේනවාද අනිත් ඒවා already චුට්ටක් පොඩි right small එක ඒවනම් ලොකු වෙලකට කමන්නේ මේ deleted එක මොකදලා තියෙන්නේ ඉරක් ගහලා right inserted inserted එකේ මොකද ලා තියෙන්නේ යටින් underline එකක් හදලා දෙනවා u එක වගේමයි right sub එකයි sup එකයි වෙනද sub එක යටට ගිහිලා චූටි වෙලා sup එක ගත්තාම උඩට ඇවිල්ලා චූටි වෙලා right ඒක හරියටම පේන්නේ නැහැ මොකද compare කරන්න දෙයක් නැන් නිසා අය idea ගියානේ ඔයක වැටලා තියෙන විදිය right okay අපි පොඩි activity එකක් කරමු ඔකත් එක්ක හරිද චූටි activity එකක් කරමු ඔක්සිජන් ජීනි මොකක්ද හරි මට මෙන්න මේක රයිට් මෙන්න මේක ඩිස්ප්ලේ වෙන්න ඕනේ රයිට් මෙන්න මේ වගේ ටෙක්ස්ට් එකක් ඩිස්ප්ලේ කරගන්න රයිට් HTML කෝඩ් එක කොහොමද එන්න ඕනේ කියලා යන්න තියෙනවා රයිට්
මෙම ටෙක්ස්ට එකක් ඩිස්ප්ලේ කරගන්න. හරි මෙන්න මේකත් එක්කම තමයි සම්පූර්ණ වෙබ් පේජ් එකක් විදිහට ගමු. රයිට්. මේ සම්පූර්ණ මේකම පැරග්‍රාෆ් එකක් කියලා හිතන්න. මේ සම්පූර්ණ මේකම පැරග්‍රාෆ් එකක්. මේ ඔක්කොම තනි පැරග්‍රාෆ් එකක් හරිද? මේ ඔක්කොම වන් පැරග්‍රාෆ් එකක් ඇතුලේ ඉන්නේ. හරිද? මේකේ පේනවා ඉතින් පොඩ්ඩක් බෝල්ඩ් වෙලා තියෙනවා. රයිට්. ඔක්සිජන් එක ටිකක් අරගහමු. මේ ඔක්කොම තනි පැරග්‍රාෆ් එකක් ඇතුලේ ඉන්න ඕනේ. මෙන්න මේ විදිහට ඩිස්ප්ලේ වෙන්නත් ඕනේ. කටේ කරුම් බා. මොනේ මේ HTML ටැග් එක ඕපන් කරගන්න ඕනේ. රයිට් මුලින්ම HTML ඊට පස්සේ හෙඩ් ටැග් එකක් දාගන්න ඕනේ. නේද? හෙඩ් එකක් තියෙන්න ඕනේ. හෙඩ් එක ඇතුලේ ටයිටල් එක තියෙන්න ඕනේ. ටයිටල් එක ඇතුලේ තියෙන්න ඕනේ chapter 1. ඊට පස්සේ ටයිටල් එක ක්ලෝස් කරගන්නවා. ඊට පස්සේ හෙඩ් එක ක්ලෝස් කරගන්නවා. දැන් මම ඔක්කොම එක ලයින් එක දැම්මේ. අවුලන්නේ. කේස් එකනේ. හරි. හෙඩ් එක ඔක්කොම ටික එක ලයින් එකේ ගහත්තා. හරි. ඊට පස්සේ බොඩි එක ඕපන් කරනවා. රයිට් බොඩි. බොඩි එකේ ඊට පස්සේ අපි ඕපන් කරගන්න ඕනේ පැරග්‍රාෆ් ටැග් එක. පැරග්‍රාෆ් ටැග් එකේ බාන්න කටේ. හරිද? පැරග්‍රාෆ් ටැග් එකේ රයිට් බාන්න ෆස්ට් චැප්ටර් කියලා තියෙනවා. හැබැයි ඒක මොකද වෙලා තියෙන්නේ? බෝල්ඩ් වෙලා තියෙන්නේ. එහෙනම් මොකද කරන්න ඕනේ? ඔක්කොන්ටම කලින් අපි බෝල්ඩ් කරන්න B කියලා ටැග් එකක් ඕපන් කරගන්නවා. B කියලා ටැග් එකක් ඕපන් කරගන්නවා. ඒක ඇතුලේ දානවා 1 විතරයි දාන්න හම්බෙන්නේ. ඇයි ඒ? ST එක උඩ ගිහිල්ලා. රයිට් උඩ යනකොට මොකද ගන්නෙ? සුප් නේද? සුපර් ස්ක්‍රිප්ට්. රයිට්? සුප් කියලා දාලා ST. ඊට පස්සේ මොකද වෙන්න ඕනේ? ඒක ක්ලෝස් වෙන්න ඕනේ. පහලෙද? ඇයි ST එක විතරයි සුපර් ස්ක්‍රිප්ට් එකෙන් තියෙන්නේ? ඉතුරු ටිකට දැන් මේක ක්ලෝස් කරේ නැත්නම් මොකද වෙන්නේ? එතන ඉහාර දින ඔක්කොම ටිකක් සුපර් ස්ක්‍රිප්ට් එකෙන් වදින්න. මොකද HTML එක දන්නේ නැහැ කොතනින්ද ඉවර වෙන්න ඕනේ කියලා. ඒක මොකද වෙන්න ඕනේ? සුප් එක ක්ලෝස් කරන්න ඕනේ. සුපර් ස්ක්‍රිප්ට් එක ක්ලෝස් කරනවා. රයිට්? ෆස්ට් චැප්ටර්. රයිට්? ෆස්ට් චැප්ටර් කියලා දාලා ඊට පස්සේ එන්න ඕනේ BR එක. දැන් මම මෙතන next line එකට එනවා. මොකද මේ මට ඉඩ නැති නිසා එහෙට යන්න. right? මට ඒ array එකට යන්න ඉඩ තිබ්බනම් අවුලක් නැහැ. ඒක bold එක close කරන්න තෝරන්නේ. හරි. right? ඔව්. මේ line එකට විතරනේ bold එක තියෙන්නේ. right? මේ line එකට විතරයි bold එක තියෙන්නේ. ඒ නිසා මට bold එක close කරන්න ඕනේ. දැන් මෙතන bold එකයි සුවාට BR එක දාලා close කරන්නත් පුළුවන්. bold එක දාලා BR එක දාන්නත් පුළුවන්. මේ දෙකේ කොයි පැත්තට දැම්මත් අවුලක් නැහැ. දවල් දෙක BR එකේ පොඩි scene එකක් තියෙනවා. opening tag එකේදී closing tag එකේදී දෙකක් නැහැ. සමහර tag තියෙනවා ඒ වගේ. right? දැන් මේ HTML tag එකේ opening එකේ closing tag එකේ තියෙනවා. head එකේ opening එකේ closing tag එකේ තියෙනවා. title එකේ opening එකේ closing tag එකේ තියෙනවා. B එකේ, body එකේ, P එකේ ඔක්කොංගෙම opening closing තියෙනවා. හැබැයි BR එකේ එහෙම නෑ. ඒවල අපි කියනවා self closing tag. සමහර tags තියෙනවා. right? ඒක ඇතුලේ content එකක් එන්නේ නැහනේ. next line එකට යන්න කියනවා මිසක් ඒක ඇතුලේ content එකක් දාන්න යන්නේ නැහනේ. ආ ඒවල පාවිච්චි කරනව නේද? self closing tags. හරිද? BR එකේ ඒ වගේ එකක්. ඔයාලට මෙතන B එක close කරලා BR එක දාගන්න පුළුවන්. හරිද? B එක close කරලා BR එක දාගන්න පුළුවන්. දැන් මම මෙතන next line එකට ගියාට ඕක එහෙම next line එකට යන්න ඕනේ නැහැ. එක දිගට ලියාගෙන යන්නත් පුළුවන්. හරිද? ඊට පස්සේ දානවා importance of right importance of of oxygen. oxygen එක කොහමද තියෙන්නේ? italic වෙලා underline වෙලා. right? මුලින්ම italic එක දාමු. right? ඊට පස්සේ underline කරන්න u එක open කරමු. ඊට පස්සේ නිකන් දාමු oxygen. oxygen මම හරිනේ ලිය දෙනවා. right? oxygen. ඊට පස්සේ guys මේ tags දෙක close වෙන්න ඕනේ. tags දෙක close වෙන්න ඕනේ මොන ඕඩරෙන්ද? open උනේගේ අනිත් ඕඩරේ. නං කාල මුලින්ම ඕඩ close වෙන්න ඕනේ. මුලින්ම close වෙන්න ඕනේ u එක. මුලින්ම close වෙනවා u එක. ඊට පස්සේ i එක. right?
දැන් ඕකේ ඔයාලට ඕඩර් යන්නේ නැහැ. කවුද මුලින් ඕපන් වෙන්න ඕනේ, කවුද මුලින් ක්ලෝස් වෙන්න ඕනේ කියලා. සෝරි. කවුද මේ දන්නේ මුලින් ඕපන් වෙන්න ඕනේ කියලා යන්නේ නැහැ. රයිට්. ඔයාලට මුලින් ඕන නම් U එක ඕපන් කරලා I එක ඊට පස්සේ ඕපන් කරන්නත් පුළුවන්. U එක ඕපන් කළා සෝරි I එක ඕපන් කරලා U එක ඕපන් කරන්නත් පුළුවන්. කිසි අවුලක් නැහැ. ඇයි ඒ? එකම එකනේ. රයිට්. එකම එකට දෙකම වැඩලා තියෙනවා. ඒ නිසා ඔක අවුලක් නැහැ. හරි. හැබැයි කේස් එක තියෙනවා ඕපන් කරපු ඕඩර් එකට අනිත් පැත්තට ක්ලෝස් වෙන්න ඕනේ. හරිද? ඊට පස්සේ O2 එකක් තියෙනවා. මම මේක මේ හරියට ගන්නම්. රයිට්. බ්‍රැකට් එකක් ඕපන් කරලා ඕ කියලා දාලා 2 එක නිකන් දාන්න පුළුවන්ද? බෑ. කොහමද දාන්න ඕනේ? ආ O2 මෙහෙම නෙමෙයිනේ වගේ මෙයාටට නේ. නේද? O2 එක හරි. O2 එක යටට නෙන්න ඕනේ. මම හරි. O2 එක යටට නෙන්න සමග ගන්න තියෙන. සබ් කියලා දාලා 2, right? සබ් කියලා දාලා 2 ක්ලෝස් කරලා සබ්. right? ක්ලෝස් කරලා දාලා සබ්. ඊට පස්සේ අපිට පුළුවන් අර ඕපන් කරපු පැරග්‍රාෆ් ටැග් එක ක්ලෝස් කරන්න. ඊට පස්සේ PA ක්ලෝස් කරා, බොඩිය ක්ලෝස් කරා. right? ඊට පස්සේ HTML එක ක්ලෝස් කරා. okay? මේක හරියට ගත්ත කට්ටිය අරසල් බා. මේක හරියට ගත්ත කට්ටිය. right, nice. එලගිරි. මේ සබ් සුප් එක අවුලක් නැහැ. මෙතන මම දාලා තිබ්බ එකට සුප් එක දාලා තිබුණා අවුලක් නැහැ. ෂේප් නේ සීන්නේ. ඕකේද? රයිට්. ෆෝමැටින් එකේ තේරුණානේ. හරි. පොඩ අද අලුතෙන් HTML ඉගෙන ගන්න කට්ටිය අපුසුම් බල. අද අලුතෙන් HTML ඉගෙන ගන්න කට්ටිය. ඒක සෙට් එකට තේරුණාද වැඩි? සීන තේරුණාද? රයිට්. එලකේ. අම්මා සේ බ්‍රැකට් එක වහන්නත් ඕනේ. ඒකනේ මෙතනට දාමු බ්‍රැකට් එක. පොඩි අපුරියක් ගන්න. නෑ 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 නෑ. නෑ නෑ ගොල්ලෝ හොඳයි. ඉතින් අවධානයෙන් ඉඳලා තියෙනවා. රයිට්. ඕකේද? රයිට්. ඊට පස්සේ ගයිස් ඊළඟට තියෙන පාට් එක තමයි HTML comment එකක් කියන එක. comment එකත් ඔයගොල්ලන්ගේ ටියුට් එකේ තියෙනවා. මම ඒක නිසා ආයේ ලියන්න දෙන්නේ නැහැ. මේක පොඩි කේස් එකක්. මොකද comment එකක් කියන්නේ? ඔයාලා ගිහලා Instagram මේ කට්ටියට දාන එකද? නැත්නම් Facebook එකේ දාන එකද? ආ ඒකනේ මේ comment එකක් කියන්නේ. comment එකක් කියන්නේ සාමාන්‍යයෙන් අපි HTML page එකක් ගත්තොත් දැන් බලන්න. දැන් මේ දෙන්නේ W3 schools කියන web page එක right මේක හදලා මේකත් web page එකක් right මේ web page එක ගත්තාම මේක HTML code එකේ බලමු මේකට ගිහිල්ලා මේක බලුවදී right මේක view page source කියලා ගත්තාම මේක HTML code එක ගන්න පුළුවන් දැන් බලන්න මේක පට්ට දිගයි පට්ට ලොකුයි පේනවද දැන් ඔයාලට පේනවද මේ web page එක create කරනකොට ඔයාවක ඔක්කොම ටැග්ස් එහෙම දාලා ටයිප් කරන්න ඕනේ නේද? දවඩ ඕක මේ කියව ගන්න ලේසියිද? සාමාන්‍ය කියවන්න ලේසියිද? ටිකක් අමාරුයි නේ. රයිට්? එතකොට සාමාන්‍ය දැන් ආයතනක මේක හදලා දැන් ඔය වෙබ් පේජස් හදන්නේ කවුද? වෙබ් ඩෙවලොපර්ස් ලා. රයිට්? වෙබ් ඩෙවලොපර් කෙනෙක් නැත්නම් වෙබ් ඩිසයිනර් කෙනෙක් තමයි මේ වෙබ් පේජස් හදන්නේ. දැන් ඔය වගේ වෙබ් පේජ් එකක් හදුවට පස්සේ ඌ ජීවිත කාලය මම මේ වෙබ් පේජ් එක ඇදුවේ මෙහෙමයි කියලා මතක තියාගෙන ඉන්නවද? නැහැ. රයිට්? ඒක හැදුවා එතනින් ඉවරයි. නේද? ඊට පස්සේ ආයෙත් මාස 3කින් විතර ඌට වෙබ් page එක edit කරන්න වෙනවා. එතකොට දැන් ඌට ගියාම ඌගේ code එක. දැන් හිතන්න මෙන්න මේ වගේ code එකක් ඌ ගැහුවා කියලා. right ඌ ඌගේ ජීවිත කාලේ මරලා තියන් ඉන්නවද? නැහැ. ඌක ගිහිල්ලා බලනකොට මිනිහට තේරෙයිද මොකක්ද යකෝ මම මේ කරලා තියෙන්නේ කියලා? නැහැ. right? ඒතර ඒ වගේ වෙලාවට මේ code එකේ නැත්නම් HTML code එකේ නැත්නම් HTML code එකේ කියලා කිව්වොත් right? මේකේ තියෙන දේවල් මොකක්ද කියලා අඳුරගන්න. මෙන්න මේ වගේ අපිට දාගන්න පුළුවන් comments. right ආ මෙන්න මේකෙන් වෙලා තියෙන මෙන්න මේ වගේ දෙයක් right මේක කෝඩ් එකේ readability එක වැඩි කරන්න right මෙන්න මේ වගේ දැන් පේනවා මේ මේ කොළ පාට රටලා තියෙන්නේ right මෙන්න මේ වගේ දාගන්න පුළුවන් comment මොකද මේ comment එකෙන් සීන් එක තියෙන්නේ comment එකේ කේස් එක තියෙන්නේ ඒක තියෙන්නේ අපේ කෝඩ් එකේ විතරයි comment එකක් දැම්මොත් ඉතින් comment එක තියෙන්නේ අපේ කෝඩ් එකේ විතරයි ඒක web page එකේ display වෙන්නේ නැහැ මේක තියෙන්නේ programmer එහෙම නැත්නම් developerට කෝඩ් එක තේරුම් ගන්න පැහැදිලිද ඒක වෙබ් page එකට include වෙන්නේ නැහැ. අපි Python වලත් ඔය වගේ comments තියෙනවා. right? developerට code එක තේරුම් ගන්න දාගන්න ඒවලට අපි කියනවා මොනවද? comments කියලා. right? idea ගියාද?
දැන් බලන්න මෙන්න මෙතන තියෙනවා කමෙන්ට් එක right this is a comment right this is a paragraph this the comments are not displayed in the browser මේ දින browser එකේ display වෙන එක right බලන්න comment මුකුත්ම display වෙලා නැහැ පැහැදිලි idea එකක් ඒක comment එකක් දාගන්න කොහමද ඔය comment එකක් දාගන්නවා මෙහෙම tag එකක් open කරලා exclamation mark එකක් දාලා double dash දාන ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒ tag එක ඇතුලේ ඔයාලට කැමති දෙයක් type කරන් යන්න හරිද කැමති දෙයක් type කරලා right අන්තිමට dash dash මෙහෙම දැම්මම මේක එකක් comment එකක් විදියට ගන්නවා comment එක web page එකේ display වෙන්නේ නැහැ හරිද මේක ලියා ගන්න ඕනේ මම next week එකේ tut එක දෙන්නම් කට්ටියට හරිද right okay tut එක ඔක්කොම දේවල් ටික තියෙනවා හරිද right හරි අපි 5 minutes break එකකට ගිහිල්ලා ඒක ටික discuss කරන්න ගමු okay पार्टे कथाकांडी HTML attributes right what is an attribute guys attribute tag क्या नाम होता है ना guys में अभी HTML पेज के लिए इमेज जब दागा ना right फाइल कटिया अभी वहाँ पे वेब पेज में है क्या ना अभी तो वहाँ पे वेब पेज में है क्या ආගන්න මඩ ආගන්න අපි මේකට වෙබ් පේජ් එකක් වෙබ් පේජ් එකේ ඉමේජ් එකක් දා ගන්නවා ඉමේජ් එක දාපුවාම ඉමේජ් එක මෙන්න මේ වගේ තඩි සයිස් එකට එනවා රයිට් ඉමේජ් එකේම තඩි සයිස් එකට එනවා ඒකට හේතුව අපි ඉමේජ් එකක් වගේ දානකොට එයාගේ ඔරිජිනල් සයිස් එක තමයි වෙබ් බ්‍රවුසර් එකෙන් ඩිටෙක් කරගන්නේ හරි හැබැයි අපිට ඕනේ මේක මෙච්චර ලොකු වෙන්නේ නැතුව රයිට් මෙන්න මේක පොඩ්ඩක් මෙහෙම හරි මෙන්න මේ ගානට සෙට් කරගන්න इमेज HTML इमेज एक्स्ट्रा इनफर्मेशन रईट मेक डिस्प्ले करना सैज एक रीसन अभी HTML टैक्स दूट अभी एक्स्ट्रा इनफर्मेशन प्रोवाइड करउस टैगे रईट समरकाल पैराग्राफ टैगो ये पैराग्राफ टैगे अभी तीन टेक्स्ट पार्टी डिस्प्ले रत पार्टी රයිට් එතකොට අමතර එක්ස්ට්‍රා ইনফরমේෂන් එකක් දාන්න ඕනේ රයිට් අපි සමහර කාලේ ටේබල් එකක් දානවා ටේබල් එකේ බෑග්ග්‍රවුන්ඩ් එකේ කලයක කොළපාට වෙන්න ඕනේ අපි එක්ස්ට්‍රා ইনফরমේෂන් එකක් දෙන්න ඕනේ රයිට් අපි ඉමේජ් එකක් දානකොට ඉමේජ් එකේ ලොකේෂන් එක දෙන්න ඕනේ රයිට් ඉමේජ් එකක් දානකොට ඉමේජ් එකේ කොහෙ තියෙන කියලා ආ ලොකේෂන් එකක් දෙන්න ඕනේ මොකද්ද ඒක ගැන එක්ස්ට්‍රා ইনফরমේෂන් එකක් ඔන්න ඔයගේ මොකක් හරි ටැග් එකක් ගැන එක්ස්ට්‍රා ইনফরমේෂන් එකක් දෙන්න අපි පාවිච්චි කරන මොනවද HTML attributes රයිට් attribute එක දාන්නේ right attribute එක දාන්නේ මෙන්න මෙහෙමයි attributes ටික දාන්න පුළුවන් ඔයාලට ඕනම tag එකට tag එක open කරා tag name එක දුන්නා tag name එක දුන්නා ඊට පස්සේ ඔයාලට පුළුවන් යාට අදාළ attribute එකක් දෙන්න attribute 1 හරි ඊට පස්සේ equal mark එකක් දීලා මේක ගන්නවන්නේ සාමාන්‍ය මේ කෝටේෂන් මාක් එකක් ඇතුළේ right value 1 right ඊට පස්සේ ඔය විදිහට දිගට දාගෙන යන්න පුළුවන් attribute 2 right එයාගේ value 2 right unless the value is a number මේ value එක number එකක් නොවන තාක් කල් ඔයාලට මේක අනිවාර්යෙන් value එක කෝටේෂන් මාක් එකක් ඇතුළේ දාන්න ඕනේ ඔන්න ඉදිරියට ඔයාලට කැමති තරමක් attributes දාලා අන්තිමට මොකද ගන්න tag එක ඔන්න ඉදිරියට දාගන්න self close වෙලා හයිද ඔන්න ඉදිරියට වඩ පුළුවන් tag එකට attributes දෙන්න මොනවාද attributes කියන්නේ guys tag එක ගැන extra information දෙන right දෙන්න පාවිච්චි කරන එක හයිද දැන් බලන්න මෙතන image එක දානකොට src කියලා තියෙනවා src කියන්නේ source එක right image එක තියෙන location එක width එක දීලා තියෙනවා height එක දීලා තියෙනවා බලන්න
මේ HTML එක ලැං කියලා ඒවත් ඉම්පෝටන්ස් එකක් නැහැ රයිට් p title රයිට් ඔන්න ඔයගේ දේවල් ටිකක් තියෙනවා ඒ වගේම ID කියලා තියෙනවා තව සමහර කාලට රයිට් එහෙනම් අපි දුමු paragraph tag දෙකක් තියෙනවා රයිට් p කියලා this is first paragraph නැත්නම් first para p කියලා තව එකක් තියෙනවා this is para 2 paragraph දෙකක් තියෙනවා රයිට් එතන මේ පැරග්‍රාෆ් එක වෙන් කරගන්න අපිට පුළුවන් ID කියන ටැග් එක ID කියන ඇට්‍රිබියුට් එක ID කියලා අපිට දෙන්න පුළුවන් para 1. එතකොට para 1 කියලා මෙන්න මෙයාට අපිට වෙනම ID එකක් දෙන්න පුළුවන්. ඒක මොකද්ද? ඒක මොකද්ද? ඇට්‍රිබියුට් එක. පළවෙනි ඔන්න ඔයගේ දේවල් වලට අපිට මේ ඇට්‍රිබියුට්ස් පාවිච්චි කරගන්න පුළුවන්. තේරුණාද? Okay, right. ඔය ඇට්‍රිබියුට් කියන එක කතා කරන්න යන්නේ මොකද ඊළඟට අපි කතා කරන්න යනවා HTML links ගැන, right? ඇට්‍රිබියුට්ස් ගැන තේරුණානේ? ඇට්‍රිබියුට්ස් okay නේ? රයිට් ඔය ඔක්කොම ටියුට් එකේ තියෙනවා හරි ආය වෙනම ටේක් ඩවුන් කරන්න ඕනේ නැහැ අපි ඊළඟට යන් මාතෘකාවක් ලියාගමු HTML links right HTML links HTML links ඔල් සමාකාල් ඇවිල්ලද වෙබ් පේජස්ල රයිට් කලික් හට ගෝට නෙක්ස් පේජ් ඔන්නගේ නැත්තන් කලික් හට ගෝට දිස් පේජ් රයිට් වාර් දැන් සූම් එකට මොක් හරි ලොග්ෙන් ඔන්න වාට එන්නවද ලිින්කයක් ලිින්ක කලික් කර මකද නවා සූම් එකට ්‍රීඩිරෙක්ට න ඔන්න යගේ වා දකල ඇති වෙබ් පේජ සුල නවා ගහිල ලික්කර පම වෙන පේජකට ්‍රීඩිරෙක්ට නවා රයිට් ඔන්න ඔල්ල පි නමනාද HTML ලිංක්ස් කියලා ඕක ලිංක් කිවනාට ඕක අපි ඇත්තරම කියනවා ඕක දාන්න ලිංක් කියලා ටැග් ගන්න මේ පාවිච්චි කරන්නේ. ඕකට අපි පාවිච්චි කරන්නේ A කියන ටැග් එක. ලිංක් එකක් දාන්න පාවිච්චි කරනවා මොකද්ද? A කියන ටැග් එක. රයිට්? ඇන්කර්. මේකට කියනවා අපි ඇන්කර් ටැග්. රයිට්? තවත් ඒකට ඇන්කර් කරන්න පාවිච්චි කරන ටැග් එකක්. රයිට්? A ටැග් එක. රයිට්? දැන් අපි දුමු මෙන්න මෙහෙම page එකක් තියෙනවා. myweb.html කියලා එකක් තියෙනවා. ඒකේ තියෙනවා click here to go to LMS. මෙතන here එක click කරපුවාම යන්න ඕනේ අපේ LMS එකේ ඉන්න ඔය ICT with Brandon කියලා දාලා අර පැත්තකින් ඉන්නවා මම වගේ කෙක්. ඕකේ. රයිට් මම වගේ නේ පොඩ්ඩක්. ඕ ඕ. ආ? මොකද? පොඩ්ඩක් මම වගේ නේ. ඔව්. හොඳට. රයිට්. හරි. හරි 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 හරි. රයිට්. මෙච්චරයි දෙන්න හරි හරි. මෙච්චරයි. ඔච්චරයි දෙන්නේ උඩ ටික විතරයි දෙන්නේ යට ටික ඔක මෙහෙමනේ දෙන්නේ රයිට් හරි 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 දැන් හරි සතුටුයිද හරි හරි ඕකේ හරි දැන් ඕකේ මේ හරි බං ඌ හරි දැන් ඔය ටැග් එක ඒ දැන් දැන් අපි ලින්ක් එක දාලා තියෙන මොන page එකටද myweb.html එකට රයිට් අපි ඒක හදන විදිය දැන් බලමු කොහොමද මේ ලින්ක් එකක් දාගන්නේ කියලා right first you have to start with the html tag html එක දාගන්නවා ඊට පස්සේ body tag එක open කරගන්නවා දැන් මට බලන්න මම මෙතන head එකක් දාන්නේ නැහැ ඉතින් ඔය ඔලුවට දාන්න head එක ඕනේ නැහැ ඔලුව නැති වුණත් body තියෙනවා නම් ඇති හරි okay right
ඔලුව නැතත් බොඩිය තියෙනවා නම් ඇති. එතකොට මෙතන බොඩි එක නෑ. හැබැයි බොඩිය තියෙන්න ඕනේ. ඔලුව නැතත් බොඩිය තියෙන්න ඕනේ. ඕකේ. බලය ගන්න විදියට ගණන් ඉදී. රයිට්. රයිට්. ඊට පස්සේ P tag එක දානවා. Click here. Click. Then click here එකේ. Here එක මොකදලා තියෙන්නේ? දැන් පේනවා underline වෙලා තියෙනවා. Right? ඔය underline වෙන්නේ anchor tag එක දැම්මම. Right? මේ ගිහිල්ලා අපිට ඔබන්න පුළුවන්. ඔබන්න ගුණා click කරන්න පුළුවන්. හරිද? ඔක තමයි anchor tag එකේ වෙන්නේ. ඒ කොහොමද වෙන්නේ? පාදා ගන්නවා. Anchor tag එක A tag එක open කරනවා. හරිද? A tag එක open කරලා මදි. Tag එක open කරලා ඔයා here කියලා දැම්මට වැඩක් නැහැ. ඒකෙන් එයා link එකක් දාගන්නේ නැහැ. මේකට අපි කියන්න ඕනේ මේක කොහෙටද link වෙන්නේ කියලා. Right? ඒ කියන්නේ මොකද්ද අපි ආට extra information එකක් දෙන්න ඕනේ. Extra information දෙන්න අපි පාවිච්චි කරන මොනවාද? Attribute. ඒ කියන්නේ මෙයාට extra information දෙන්න attribute එකක් තියෙනවා. මොකද්ද මේ attribute එක? href. href කියලා attribute එකක් තියෙනවා. හරි? href කියන්නේ hyper reference කියන එක. Hyper reference. Right? href කියලා attribute එකක් තියෙනවා. ඔන්න ඕකට අපි දෙන්න ඕනේ එයාගේ link එක. කොහෙටද මේ click වෙන්න ඕනේ? https මෙන්න මේකට. Right? අපි දෙනවා w sorry. https double forward slash www sorry මෙතන www එකක් තියෙනවා නේ www.ictwithbrandon.com right මේ මේ ටික තිබෙනත් කමන්න www.ictwithbrandon.com එක හරිය තියෙන්න ඕනේ right ඊට පස්සේ අපි ටැග් එක මේව කරලා දැන් මේ එක ඕපන් කරලා තියෙන දැන් මේක ඊට පස්සේ තමයි අපි මොකද දාන්නේ here right here කියලා දාලා ඒක ක්ලෝස් කරන්න ඕනේ ඇයි ඒ here එකට විතරයි link එක වැටලා තියෙන්නේ පැහැදිලිද තේරුණාද here එකට විතරයි link එක වැටලා තියෙන්නේ ඒක නිසා ඒක ක්ලෝස් කරන්නත් ඕනේ ඕගොල්ලෝ ලියා ගන්නකොට මේක එක line එක ලියා ගන්න මම අර කමන්න ඕගොල්ලෝ නැත්නම් WhatsApp එක කරගෙනවා මෙතනම දාන්න here කියලා දාලා ඒක ක්ලෝස් කරන්න ඕනේ හරිද ඊට පස්සේ to go to go to LMS right කියලා දාලා ඊට පස්සේ p එක close කරනවා ඊට පස්සේ body එක close කරනවා right ඊට පස්සේ html එක close කරනවා right got it guys තේරුණාද link එක දාපිද අයිතෝ link එක දාන්න අපි මොකද පාවිච්චි කරන්නේ href කියන attribute එක take this down hello රයිට් අපි මේ බලමු එහෙම එකක් දාලා ක්ලික් හරිද ඊට පස්සේ ඇන්කර් එකක් ගියක් දැම්මා href equals මම මෙතන නිකන් www.ictwithbrandon.com එක දාන්න රයිට් පස්සේ here ඔස ඇන්කර් ක්ලෝස් කරා right angle close කරන්න ඕනේ to go to lms right කියලා දාලා p එක close කරා okay දැන් මේක අපි web page එකට ගිහිල්ලා refresh කරලා බලමු right පේනදි here කියන එක right පොඩ්ඩක් blue වෙලා right clickable වෙනවා දැන් මේක මෙයා කරපුවම click කරන්න පුළුවන් මේකට ගියාම file not found. ඒකට හේතුව ඇයි ඒ? මාතන දාලා නැහැනේ https කියන එක. www එක දාපුවා මදි. එයාට ඒක https එකක් දෙන්න ඕනේ. protocol එකක් දෙන්න ඕනේ. මෙතන දාමු අරගත්. හරි හරි https කියන වා කියන එක නෙමෙයි. https right. දැන් ගිහලා බලමු. Let's refresh. If I click this, it's over there. Hari. Abe page ekata LMS ekata load wenawa. Right? Now, what if guys, මම මෙතන right
මෙතන මේ නිකං හරි අපි මෙතන ඒ එක ක්ලෝස් කරේ නැත්තම් මම මෙතන මේ ඇන්කර් එකේ ක්ලෝස් කරලා දිනවනේ. මේ ක්ලෝස් කරේ නැත්තම් මොකක් වෙයිද? මුකුත් වෙන්නේ නැහැ. හා? ලින්ක් එකක් නැති වෙන්නේ නැහැ. මේ මුළු ඔක්කොම ලින්ක් එක යනවා. බලන්න. ඇයි ඒ? එතන ඉහාට ක්ලෝස් යන්නේ නැහැ. ක්ලෝස් එකෙන් තමයි අඳුරගන්නේ කොතනින් විවර කරන්න කියලා. එතන ඉහාට තියෙන ඔක්කොම ටික ලින්ක් එක වෙනවා. දැන් මම ඊට පස්සේ තවත් මොකක් හරි දැම්මා කියන්නකෝ. හා? ඔව් ඒකම ක්ලික් කරොත් වෙබ්සයිට් එකට යනවා. ඒ විතරක් නෙමෙයි මේක බලන්න. ඒ ක්ලෝස් කරන එක වැදගත්. ඒකට හේතුව දැන් මම හිතන්නකෝ මේකට පස්සේ තව පීටක් ගියක් දැම්මා කියලා. මට ඒක නම් ෂුට්ටක් බලන්න ඕනේ ඊළඟටත් එනවද කියලා. දැන් බලන්න ඒක එතනින් එහාට තියෙන මුළු page එකටම වැටෙනවා. ඇන්කර් ටැග් එක ක්ලෝස් කරේ නැත්නම් මොකද වෙන්නේ? එතනින් එහාට දාන හැම ටැග් එකටම ඔබන හැම මොකලදීම එතනට redirect වෙනවා. බල මං කියන්නේ මේ click කරන right. Okay දැන් මේ click කරපුවාත් right it will get redirected. Okay. නෑ නෑ ඒක පේන්නේ නෑ මේක. Okay. හරි නේද? Right. ඒ දිනේ link එක. ඔය link එකේ තව සීන් එකක් තියෙනවා. දැන් මෙතන මේ දැන් මෙතන මේ link කරේ internet එකේ තියෙන link එකනේ. Right. Hypertext reference එකක් දාන්නේ. What if ඔයාට මේක ඔයාගේ web page එකට ඔයාගේ page එකට redirect කරන්න ඕන නම් right ඔයාට මේක ඔයාගේ page එකට දාගන්න ඕන නම් direct කරන්න ඕන නම් let's say page2.html කියලා ඔයා හදපු page එකක් තියෙනවා page2.html right මේක දිනවා page 2 කියලා right එහෙම වුණොත්ින් මොකද කරන්න තියෙන්නේ අපි එතකොට දැන් මේක තියෙන්නේ අපේ කම්පියුටර් එකේ මොකද අපේම ඩිවයිස් එකේ මොකද එතකොට ඒකට අදාළ ලොකේෂන් එක දෙන්න ඕනේ මෙයාට හරිද href කියලා මෙහෙම link එක දෙනවා වෙනුවට we give it the location right එතන click here to go to lms නත page 2 දාමු page 2 එතනට page 2 දාගමු ඒක න ලොකු සීන් නැහැ right href කියලා අපි මෙයාට ලොකේෂන් එක දෙන්න ඕනේ දැන් මේ ලොකේෂන් එකේ සීන් එක ගත්තාම අපි හිතමු මෙහෙම දෙයක්. අපි හිතමු මේ තියෙන ඔයාගේ main folder එක. මේ folder එකේ තමයි ඔයාගේ myweb.html කියන එක තියෙන්නේ. myweb.html එක තියෙන්නේ මේ folder එකේ. ඔය folder එකේම ඔයාගේ තියෙනවා page 2. මේක මෙහෙම ලියන්නකෝ. අච්චාරු වගේ නේ. පේන්නේ නැහැ පිටිපසට. දැන් මේකම ෆෝල්ඩ් එක ඇතුලේ ඔක ඇතුලේ තියෙනවා my web.html එක. හරිද? ඒක ඇතුලේම තියෙනවා page2.html එකත්. right? දැන් බලන්න අපේ මේ web page මේ page එක තියෙන එකේම තමයි මේ page එකත් තියෙන්නේ. අන්න ඒ වෙලාවට we can just give its name. මෙතන දෙන්න පුළුවන් page 2.html කියලා. ID එකද? Okay. page 2.html කියලා දෙන්න පුළුවන්. හරිද? එතකොට මෙන්න මෙහෙම තිබ්බොත් right href එකට දෙන්න තියෙන කොහමද? page 2.html කියලා. Okay. තේරුණාද? What if මෙන්න මේක මෙහෙම තිබ්බොත් main folder එක තියෙනවා right ඒකේ තියෙනවා myweb.html එක අයද ඒක ඇතුලේ තියෙනවා තව sub folder එකක් pages කියලා right මේක ඇතුලේ තියෙනවා තව sub folder එකක් pages කියලා මේක ඇතුලේ තියෙනවා page 2.html එක දැන් කොහමද තියෙන්නේ දැන් මෙයා ඉන්නේ අර folder එක තියෙනවා ඒ folder එක ඇතුලේ තව ෆෝල්ඩර් එකක් තියෙනවා. ඒ ෆෝල්ඩර් එක ඇතුළේ තමයි page2.html එක තියෙන්නේ. දැන් මම මෙතනට href එක page2.html කියලා දුන්නොත් right? මෙතන href page2.html කියලා වහම දුන්නා කියමුකෝ. එතකොට අපේ web browser එක බලනවා අපේ අපි දැන් ඉන්න web page එක ඉන්නේ. එයා ඉන්න location එක මේ දුන්න නම තියෙනවද කියලා. right? දැන් මේ මෙතන මේ case එකේදී නම් මේ මෙයා ඉන්න මේ ෆෝල්ඩර් එකනේ.
ඒක ඇතුලේ page2.html කියලා ෆයිල් එකක් තියෙනවා. එතකොට ආයෙක ලෝඩ් කරගන්න පුළුවන්. හැබැයි මෙතනදී මොකද වෙන්නේ? මෙතනදී දැන් දුන්නොතින් මෙන්න මේ විදිහට href equals page2.html කියලා web browser එක බලනවා. මෙයා ඉන්න main කියන folder එකේ page2.html කියලා එකක් තියෙනවා කියලා. එතන ඉන්නවද? නැහැ. එතන තියෙන්නේ pages කියලා folder එකක් විතරයි. දැන් අැතර page2.html එක වෙදින්නේ pages කියන folder එක ඇතුලේ. එතකොට ඒ වෙලාවේදී අපි html එකට කියන්න ඕනේ right href කියලා. ඔයා නිකන් page2.html එක හොයන්න එපා. ඔතන තියෙනවා pages කියලා folder එක. ඒක ඇතුළට යන්න. ඒක ඇතුළේ තියෙනවා page2.html කියලා. මෙන්න මේක read කරගන්න. ඔන්න ඔහම තමයි ඒක දෙන්න ඕනේ. ID එකද? Okay. ආ ඒතර දෙකේ වෙනස දෙනවනේ. Right. එකම folder එකේ නම් තියෙන්නේ. මෙහෙම දුන්නා යකේ. නැත්තම් ඇතුළට යන්න ඕන. Right. ඔන්න ඔක take down කරගන්න. දෙන්න ලින්ක්ස් ගයිස් ලින්ක්ස් කේසස් ෂේප් නේද ලින්ක්ස් එක දේවනනේ ෂේප් ලියහත රයිට් නයිස් ලිංක්ස් වල ගයිස් තවත් මේකක් තියෙනවා. අය ලිංක්ස් වල අපි රිෆර් කරන්න ඕනේ තවත් දෙයක් තියෙනවා. තවත් ඇට්‍රිබියුට් එකක් තියෙනවා ලිංක් වල ටාගට් කියලා. රයිට්? ලිංක්ස් වල තියෙනවා තවත් ඇට්‍රිබියුට් එකක් ටාගට් කියලා. රයිට්? ටාගට් කියන එක මෙහෙම දැම්මොත් underscore blank. රයිට්? underscore blank කියලා දැම්මොත් වැඩේ වෙන්නේ මෙහෙමයි. දැන් අපි ඉස්සෙල්ලා දැක්කා මේ අපේ වෙබ් page එකනේ. මේකේ මේ link එක click කරපුවාම ඒ අලුත් link එක load වෙන්නේ මේ හිටපු page එකේමයි. මේ හිටපු tab එකේමයි. Right? මේ tab එකනේ හිටියේ. Right? මම මේ click කරපින් බලන්න මේ tab එකේමයි ඒකත් load වෙන්නේ. Parallel. හැබැයි අර මම underscore blank කියලා දැම්මා නේද? underscore blank කියලා දාපු නිසා මම මේක දැන් refresh කරලා තින් refresh කරලා දැන් මම මේක click කරලා තින් right දැන් මේකේ තියෙන්නේ underscore blank කියලා දාලා දැන් මේක click කරපුවා බලන්න right මොකද උනේ අර tab එක එහෙමම තියෙනකොට අලුතෙන් tab එකක් open වෙලා ඒකේ තමයි අලුත් link එක load වෙන්නේ parallel ඒක target underscore blank එකේ මොකද කරන්නේ right අපි link එක click කරපුවාම ඒක අලුත් page එකට ගෙනිහිල්ලා තමයි ඒක load කරගන්න. හරිද? අන්න ඒකත් ඕනනම් දාගන්න target underscore blank එක. right? link එකේ දාලා target underscore blank එකේ මොකද කරන්නේ? opens the link in a new page. right? ඒක කොහමද ඔයගොල්ලන්ට මෙන්න මෙතන. right? එහෙනම් මේක ඕනවා ලියන්න. right? එහෙනම් මේක ලියන්න. target underscore blank. okay මොකද වෙන්නේ? ඔක ඒකේ කීපයක් තියෙනවා. දාන්න පුළුවන් කීපයක් තියෙනවා. self සහ blank. මෙන්න මේ දෙන්නව ලියා ගන්න බලන්න. right? target
ටාගට් කියලා රයි් සෙල් එකගේ බ්ලෑන් එකේ ඒදකලියගන්නු දැ මේ සෙල් කියන එක දාන්න ඕන්න එක ඩිෆෝල්් වා දැමත් නැතත් මොකදෙන් සෙල් කියල තම වැටෙන් පැල් එකසක දාන්න ඕන්න බ්ලෑන් එක තමයි දානන දාන්නති HTML images world ලියග මාතුගාවක් HTML images ඉළඟට HTML images world right ඉමේජයක් දාගන්න ඉදි කතාගන්නය මඟයිස් මේ අපේ ෆෝල්ඩ එක තියෙන තැනට මේජස් තුනක් ඩවනෝඩ් කරගත්තා චුට මේජස් ටිකක් චුඩ මේජස් ටිකක් ඩවනෝඩ් කරගත්තා මම මේජස් ටිකක් ඩවනෝඩ් කරගත්ත මේජස් තුනක් මන් ඩවනෝඩ් කරගත්තා හයි රයි ම මේජස් තුනක් තියෙනවා වන් මේගේ මේ මේජය 1.jpg 2.jpg 3.jpg මේජස් තුනක් ඩවනෝඩ් කරලා තියෙනවා හයි මට ඕන මේ මේජස් තුන මගේ වෙබ්පේජ්ජකට දාගන්න රයි් ඉමේජයක් දාගන්න පාමකක්ද පාවිච්චි කරන්න ටැග්ග ඉමේජයට පාවිච්චි කරනවා IMG කියන ටැග් එක රයි් අපිතු මේ අපේ වෙබ්පේජ්ජ කියන රයි් ඔයදින වෙබ්පේජ්ජක රයි් IMG මට පලනින් දාගන්න ඕනේ පලන මේජ්ජක කොහොම මං එක දාගන්න IMG කියල දාලා මං එයාට දෙන්න ඕනේ මේ ඉමේජ්ජික තියෙන ලොකේෂන් එක අයියාගේ නමයි මේ ඉමේජය කොතන තියෙන්නේ මගේ තියෙන ෆෝල්ඩගේමයි රයි් තියෙන ෆෝල්ඩගේ නවායි ලෝකේෂන එක වෙනම දෙන්න ඕනද අර කලින් වගේ තම රයිට කරම දෙන්න ඕනේ ෆයිල්ලගේ නේම එක විතරක් දුන්නනං ඇති කොහොම දෙක දෙන්නේ අන්න එක දෙන්න අපි වැඩි පාවිච්චි කරගන්නවා එක්ස්ට්‍රා ඉන්ෆර්මේෂන් එක SRC රයි් SRC කියන්නේ සෝස් රයි් එක්ස්ට්‍රා ඉන්ෆර්මේෂන් ඇ දෙෙනවා SRC කියලා SRC කියල දෙෙනවා 1. jpg right 1.jpg ඊට පස්සේ මම මේක ක්ලෝස් කරනවා right ටැග් එක ඕපන් කරා මම ක්ලෝස් කරා දැන් අපි ඉස්සර දැක්ක හැමතිස්සම right ටැග් එක ඕපන් කරා ටැග් එක ක්ලෝස් වෙන්න ඕනේ right එහෙනම් මොකද වෙන්න ඕනේ img කියලා මෙහෙමත් එකක් එන්න ඕනේ ද මේ img ටැග් එකේ එහෙම එකක් එන්නේ IMGසර් කලෝසින් ටැක් IMG ටැගේට ඕපනින් ටැක්ගේව කලෝසින් ටැක්ගේ කියල දෙකක් නෑ ඇයිඒ මේක මැද්දර කටෙන්ටයක් ඔබන්ඩ යන්නන ඇයිඒ එක සෝසක දුන්නට පස්සේ ආයතනි වැඩ ඉවරයි පැල් තෝට මෙච්චරයි මේකෙන් ඒදා පහමයම් ගොද කරන්නේ එය අයිමේජ්ක දාගන්නවා එන්න මෙතන්ට ඕකේ ඇඩියල් දැමට ඊළ මේජක දාගන්න ඕන ඉල මේජ වන්දාගන්න IMG SRC මොකද 2.jpg right ඔන්නෝම දාගන්න right එතකොට දැන් මේකට ඉමේජ් එක වැටෙන්න ඕනේ කොහෙද ඉමේජ් එක වැටෙන්නේ කොතනද වැටෙන්නේ මම තැන් දෙකක් කියන්නම් මෙතන මෙතන මේ දෙකෙන් කොතනද වැටෙන්නේ 1 කියන කට්ටි 2 කියන කට්ටි ඔය දෙකෙන් එකකට හරි වැටෙනවා කියන කට්ටි right right මේක වැටෙන්නේ 1 කියන තැනට right අපි ඉස්සෙල්ල දැක්කා අර පැරග්‍රා් ටැග් එක හෙඩින් ටැග H1 ටැගේ H2 ටැගේ ඒක හැමතිස්ස මායම කොමද අලුත් ලයින් එක නිව ලයින් එක අපි ඒවල්ට කියමනාද බ්ලොක් එලිමන්ස් එන එලිමට එක නිව ලයින් එක නවන අපිට නොමකක්ද බ්ලොක් එලිමට ඇක් කියලා හැබැයි මේක මොකද වෙන්නේ එයා එන්නේ ඉන්න ලයින් එකගේ මයි ඉන්න ලයින් එකගේ මේ ඒවල්ට අපි කියනවා ඉන් ලයින් එලිමන්ස් කියලා හයිද ඕකේ ඉන්න ලයින් එකගේ මේ නිසා මෙයාලට අපි නොමනාද ඉන් ලයින් එලිමන්ස් කියලා ඕකේ තවයි එම්ජ එකක් දැම්මෝදී SRC
3.jpg කියලා දැම්මොතින් මේක වල දෙන්නේ මෙතන තමයි right ඕන නම් දානවා ඊට පස්සේ මම ආයෙ එකක් දැම්මොතින් img src right 4.jpg ඒක කොහෙට දෙන්නේ නියම් ඩිස්ප්ලේ එකේ මේ පැත්තෙන් චූටි කෑල්ලක් ඇවිල්ලා right මෙහෙටද එහෙම එන්නේ නැහැ හරිද එහෙම එන්නේ නැහැ මේක තාම මෙහෙට යන්නේත් නැහැ right යන්න පුළුවන් උඩරෙම ගිහිල්ලා බැරිම තැන යා මොකද කරන්නේ next line එකට යන්න parallel id එකද දාන්න පුළුවන් ඔක්කොම ටික එක line එකකට දාලා බැරි වුණාම යා next line එකට යන ඔන්න විදිහට තමයි images ටික වැටෙන්නේ id එකද save වුණාද right මේක ඒක උඩ එන්න ඕනේ body එක ඇතුලේ යා මේක එන්න ඕනේ body එක ඇතුලේ right අපි ඒක දාලා බලමු img src 1.jpg right I'll take a copy of this copy paste to make this 3 let me go save karanna me gilla metanda gilla ape go web page रिफ्रेश कर दी इमेजस् टे पेन दी मे मे लाइन गुडगर दी मम्मी सूम आउट करो दी मैं एक पेन एक लाइन ने कटेना रईट सूम वेडी कर दी वेडी कर दी या मुझे पुलवा दागना पहले ऐडिया गया रईट उन्होंने इमेजस् टे वे ओके रईट दट मे इमेज सैज ඒ දෙමේ හැම ඉමේජ් එකක්ම එකම සයිස් එකට නැවිලා තියෙන්නේ. මට මේ ඉමේජ් එකේ සයිස් එක මට ඕන විදිහට වෙනස් කරන්න ඕන. අපිට ඒකටත් දෙයක් පාවිච්චි කරගන්න පුළුවන්. රයිට්? මට ඕනේ මේ ඉමේජ් එක චුට්ටක් ලොකුවට දාගන්න. මේකව චුට්ටක් ලොකුවට දාගන්න ඕන. ඒකව නෙමෙයි. ඒකව එහෙම තියමුකෝ. මේකව. මේකව ටිකක් ලොකුවට දාගන්න ඕනේ. ඒකව ටිකක් ලොකුවට දාගන්න මට පුළුවන් මෙතනට width කියලා දීලා. නැතම් පොඩි කරගන්න හරි මොකක් හරි මගේ සයිස් එක මට ඕන සයිස් එක දෙනවා 100px right 100px කියන්නේ pixels 100යි right මේක මොකද extra information එකක් ඒකත් attribute එක right ඊට පස්සේ මම දෙනවා height එක ඒකක් දෙනවා 200px right කොහොමද දීලා close කරනවා ඔන්න ඔය විදිහට මට පුළුවන් මේකේ width එකයි height එකයි set කරන්න right width එකයි height එකයි set කරන්න පුළුවන් හරි අපි එහෙමත් කරලා බලමු මොකද වෙන්නේ කියලා එන මෙයාට දෙනවා width 100px height එක එකත් 100px right save it refresh this and see right මොකද උනේ ආ එයාගේ size එක විතරක් වෙනස් වුණා parallel id එක width එක height එක set කරන විදිහ right එක ලොකු වුණා එක පොඩි වුණා ඒකට හේතුව අරුන් ඉටඩිය ලොකු නිසා right කොහොම හරි සයිස් එක අපිට ඕන විදිහට සෙට් කරන්න පුළුවන් හරිද ඊට අමතරව තව මේක එකක් තියෙනවා alt alt text alt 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 text මම මෙතනට දානවා alt text කියලා flower කියලා හරි alt text එක flower එකක් දානවා චුට්ටක් මේක අස්සට ගියා අච්චාරු වුණා නේ මෙහෙම දාමුකෝ මෙතන දාන්න alt flower right ඔන්නෝම දැම්මා හරි right දැන් මේක දාලා බලමු මොකද්ද වෙන්නේ කියලා හරි දැන් බලමු මේකෙන් මොකද වෙන්නේ කියලා ඔයාලට හිතෙන විදිහට මොකක් වේද flower කියලා චුට්ටක් යටින් display වෙයි නේ කොහොමද ඉතින් તો හරි බලමු මුකුත් කියන්නේ ඉතින් බලන්න right යටින් ද මේ මම alt කියලා දාලා flower කියලා දැම්මා right දැන් හිතන විදිහට මොකද්ද වෙන්න ඕනේ flower කියලා චුටියට display වෙන්න ඕනේ right එම් වේද කියලා බලමු refresh කරනවා කිසි වෙනසක් නැහැ මුකුත් වෙනසක් නැහැ හරිද මොකක්ද දෙකෙන් කරන්නේ
මොකද ඔල් ටෙක්ස්ටෙන් ඔල් ඔල් කියන්නේ ඔල්ටර්නේට් ටෙක්ස්ට් ඔල්ටර්නේට් කියන්නේ ඔල්ටර්නේට් ටෙක්ස්ට් මොකක්ද එයා කරන්නේ ඔල්ටර්නේට් කියන්නේ මේක තිබ්බේ නැත්තම් කරන්න ඕන දේ රයිට් ෆ්ලවර් එක තිබ්බේ නැත්තම් මල තිබ්බේ නැත්තම් මල කියලා පෙන්වන්න හරිද ආයෙත් මේ ඉමේජ් එක ද මේ ඉමේජ් එක කියන්නේ මොකද්ද ඉන්ටර්නෙට් එකේ තියෙන රිසෝර්ස් යන්නේ රයිට් සමහර කාලවල ඒ රිසෝර්සස් හම්බ වෙන්න පුළුවන් සමහර කාල රිසෝර්ස් එක නැති වෙන්න පුළුවන් සමහර කාල ලින්ක් එකක් දාපුවම මේ ලින්ක් එක ඩැමේජ් වෙන්න පුළුවන් නැත්තම් ඒ ලින්ක් එකේ මොකක් හරි කරප්ෂන් එකක් නිසා රයිට් ඒ ෆයිල් එක නැති වෙන්න පුළුවන් ඒ වගේ හේතු තියෙන්න පුළුවන් රයිට් එතකොට මොනවා හරි වෙලා අපි හොයන ඉමේජ් එක නැති වුණොත් එතන ඩිස්ප්ලේ කරන්න ඕන ටෙක්ස්ට් එක තමයි ඔය ඕල් ටෙක්ස්ට් එකෙන් දෙන්නේ දැන් මෙතන 2.jpg කියලා ෆයිල් එකක් තියෙනවා රයිට් මම මේක jpg එකේ පොඩ්ඩක් අවුලක් කරලා දැන් හරි 2.jpg එක ෆයිල් එක තියෙනවානේ මම මෙතනින් 2.jpg එක ඩිලීට් කරනවා රයිට් දැන් මේ ෆයිල් එක මම ඩිලීට් කරා ඩිලීට් කරන්න එපා ඒක ඊට පස්සේ නැති වෙනව නේද මම ඒක නම වෙනස් කරන්න ගමන් මට ඒක ඩිලීට් නෝනා අනේ I got that right එයා ගියා යාවා රයිට් මම මේක 4.jpg කියලා කියනවා දැන් දැන් මේක ඇතුලේ 2.jpg කියලා තියෙනවද නැහැ රයිට් දැන් මොකක් වෙයිද දැන් අරයා ගිහිල්ලා 2.jpg එක හොයනවා 2.jpg එකක් තියෙනවද නැහැ දැන් මම මේක රිෆ්‍රෙෂ් කරලා දෙන්න අන්න දැන් පොඩි corrupted image එක මෙතන පෙන්වනවා පොඩි corrupted මේ image එක නැහැයි කියලා රයිට් මේ image එක නිකන් පුංචි මේකක් දාලා නැහැ කියලා පෙන්වනවා රයිට් කියලා දාලා එයා මොකද කරන්නේ flower කියලා දානවා බල ඕල් ටෙක්ස්ට් එකම ගන්නේ අපි ඔහෙන ඉමේජ් එක තිබ්බේ නැත්තම් ඒ ටෙක්ස්ට් එක යා ඩිස්ප්ලේ කරනවා අයිඩියා ගියාද තේරුණාද රයිට් මෙන්න මේක ලියාගමු මෙන්න මේක ඔයාලා මෙන්න මේක ලියාගෙන අරග අර විදියට සුට්ටක් ඇඳ ගන්න හරිද මේ this is line 1 scene එකක් දැන් මේ මේ වඳින්න ඕනේ නෑ බං හරි කොටු තුනක් ඇඳපන් කොටු තුනක් ඇඳපන් මෙන්න මෙතන ෆ්ලවර් එක මෙහෙම දාලා myweb.html එක තියෙනවා 1.jpg එකක් තියෙනවා 3.jpg එකක් තියෙනවා right 2.jpg එක නෑ right folder structure කියලා මෙන්න මේකත් ඔය පැත්තකින් දාගන්න. එතකොට ඔන්න ලයිඩියක් දාගන්න පුළුවන්. ආ මේක නැති නිසායි මේක එහෙම උනේ කියලා. right. අපි ඉවර කරමු. එළියට. පගලිය වෙනු. ක්ලාස් එක අදට ඉවර කරමු. ඉන් රෙකෝඩින් එක කෝස්. බෑ අද ක්ලාස් එක ඉවර කරමු ගයිස්.